හැම දිනකටම තෙරුවන් සරණයි. අද සතියේ බ්‍රහස්පතින්දා දවස අප්‍රේල් මාසයේ 27 වෙනිදා. ඉතින් අද දවසේදී සුපුරුදු පරිදි අප මේ සූදානම් වන්නේ ඒ අති උතුම් ප ဋ ාණ ධර්ම දේශනාවකට අද දවසේදී සවන් දෙන්නයි. ඉතින් අප කෙරේ අනුකම්පාවෙන් අදත් මෙම ධම්සභා මණ්ඩපයට වැඩම කර සිටිනවා. නවසීලන්තයේ වැඩ වාසය කරන බන්තේ ජිනාලංකාර. ඉතින් උන්වහන්සේ සෑම දිනම වෙනුවෙන්ම අපි ඊටමත්ම ගෞරවයෙන් নমස්කාර පූර්වකව පිළිගනු ලැබ සිටිනවා. ස්වාමීන් වහන්සේ මම ඔබ වහන්සේට යොමු වෙනම් අද දවසේදී සාකච්ඡාව අපි ආරම්භ කරමු. ත්‍රිවංශ සරණයි. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තුන්ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පාරමී ධර්ම භූමියේදී සියලුම ධර්මයන් අවබෝධ කර ගැනීමට සමත් සර්වඥතා ඥානය ප්‍රාර්ථනා කරගෙන සම්මා සම්බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරගෙන පාරමී ධර්ම විසිතුරු ආකාරයෙන් වඩාගත්තා. ඒ වඩාගත්තා වූ පාරමී ධර්මයන්ගෙන් පෝෂණය වුණා වූ సంతානයක් ඇති සම්මා සම්බුදුරජාණන් වහන්සේට සර්වඥතා ඥාණයෙන් පිරිපුන් సంతානයක් ඇති සම්මා සම්බුදුරජාණන් වහන්සේට සියලුම කෙලෙසුන් නසා පිරිසුදු సంతානයක් ඇති කරගත්තා වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට සියලුම සත්‍යයන් කෙරෙහි පතලා වූ මහා කරුණා ගුණයකින් තෙත් වූ ලයක් ඇති සම්මා සම්බුදුරජාණන් වහන්සේට අනන්ත වූ අපරිමාණ ගුණ ඇත්තා වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේට මම සිරසින් වැඳ නමස්කාර කරනවා කී නමස්කාරයේ වේවා. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් බුදුනුවණින් අවබෝධ කොට ගත්තා වූ දේශනා ප්‍රවදාලා වූ ශ්‍රී සද්ධර්ම රත්නයේට මම සිරසින් වැඳ නමස්කාර කරනවා මාගේ නමස්කාරයේ වේවා. ඒ උතුම් ධර්මයේ අනුගමනය කරමින් සුපටිපන්නාදී ගුණ දරාගෙන ඒ ධර්ම මාර්ගයේ ගමන් කොට ආර්ය භාවයට පත්වනා වූ ආර්ය මාර්ගයේ ගමන් කරන්නා වූ අෂ්ටාර්ය පුජ්‍යන මහා සංඝ රත්නයේට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරයේ වේවා. ඒ උතුම් වූ බුද්ධ රත්නයේ ආනුභාව බලයෙන් ධම්ම රත්නයේ ආනුභාව බලයෙන් සංඝ රත්නයේ ආනුභාව බලයෙන් තුනුරුවන්ගේ ගුණ සිහිපත් කොට වන්දනා කිරීමේ කුසල චේතනාවේ ආනුභාව බලයෙන් මේ පින්වත් හැම දෙනාම සිදු කරගත්තා වූ දානමය සීලමය භාවනාමය පුණ්‍ය ධර්මයන්ගේ ආනුභාව බලයෙන් කුසල ධර්මයන්ගේ ආනුභාව බලයෙන් අදත් අපි මේ සාකච්ඡා කරන්නට ඉගෙන ගන්නට යන ධර්ම කරුණු ටික හොඳින් සෑම දිනාටම වැටහේවා තේරුම් ගන්නට ලැබේවා හොඳින් අවබෝධ වේවා. ඒ සඳහා කිසිම ක්ලේශ බාධකයක් නොවේවා. සිහිය නුවණ පවත්වාගෙන මේ කරුණු ටික කෙටියෙන් නමුත් කියලා දෙන කරුණු ටික හොඳින්ම තේරුම් අරගෙන සිහිය නුවණ සද්ධා පහළ කර ගන්නටත් ලැබේවා. එය මාර්ගයක් කරගෙන ප්‍රතිපදාවක් කරගෙන බුද්ධ ආදී ආර්ය උතුමන් වහන්සේලා අවබෝධ කරගත්ත නිවනින් සැනසෙන්න ලැබේවා. නිවන් පිණිස මේ පින් මේ ධර්ම දේශනාව හේතු වේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා. අද ඒ මෛත්‍රී පූර්වාංගම ප්‍රාර්ථනාවත් එක්ක මේ පින්තුන්ට මම
විශේෂ ධර්ම කරුණු ටිකක් කියලා දෙනවා මේකේ. දැන් අලුතෙන් එක්කාසු වෙලා ඉන්නා වූ පින්වත්තුනුත් ඉන්නවා. බොහොම දීර්ඝ කාලයක් තිස්සේ මේ දහම් වැඩසටහනට සහසම්බන්ධ වෙලා කටයුතු කරගෙන යන ධර්ම ඉගෙන ගන්න පිරිසුදුත් ඉන්නවා. ඉතින් මේ සමහර අයගේ දැනුම යම්කිසි තත්ත්වයක තියෙනවා. සමහර පින්වතුන් ධර්ම දැනුම වඩා ගනිමින් ඉන්නවා. ඉතින් හැම දිනාටම ප්‍රයෝජනවත් වෙන විදිහට නැවත වතාවක් අපි අපේ ගමන් මඟ කෙටියෙන් අපි හිතා ගන්න ඕනේ. මේ අභිධර්ම කොට්ඨාසයේ මහා බොහෝම සියුම් විදිහට මේ ධර්ම විවරණය කෙරෙන්නේ. මේක සූත්‍රයේ විස්තර කරන එකක් නෙවෙයි. මේකට අභිධර්ම කාණ්ඩය කියලා වෙනම නමක් තබාගෙන විශේෂ විස්තරයක් කියලා සඳහන් වෙන්නේ එහෙම කොටසක් තියෙන නිසා. මේ විස්තර කිරීමේ ක්‍රමය න්‍යායේ පිහිටා විස්තර කරන්නා වූ ක්‍රමය මහා ප්‍රඥාවන්ත බුදුරජාණන් වහන්සේගේ ප්‍රශංසාවට ඒ වාගේම කරුණාවට වර්ණාවට භාජනය වූ සාරිපුත්‍ර මහරහතන් වහන්සේ තමයි මේක ලස්සනට මේ විදිහට විස්තර කරලා දෙන්නේ. ඒ විස්තර කිරීමට බුදුරජාණන් වහන්සේ මාතෘකා කරුණු දෙනවා. අභිධර්මයේ හැටියට බුදුරජාණන් වහන්සේ මාතෘකා කරුණු දෙනවා. සරියුත් මහරහතන් වහන්සේට ඒ බුදුරජාණන් වහන්සේ දුන්නා වූ ඒ මාතිකාවන් වල ඒ න්‍යායන්හි පිහිටා උන්වහන්සේ මේ ධර්මයේ විස්තර කරනවා. මේ උන්වහන්සේගේ ගෝල බාලයන්ට සරියුත් ස්වාමීන් වහන්සේගේ පරම්පරාවේ ඒ ඥානවන්ත පරම්පරාවේ පැමිණි උන්වහන්සේගේ ශ්‍රාවකයෝ ශිෂ්‍ය අනුශිෂ්‍ය පරම්පරානුගත ඒ ස්වාමීන් වහන්සේලා තමයි මේ ධර්ම න්‍යාය මේ ක්‍රමය වැඩිපුරම බාර අරගෙන මේ පවත්වාගෙන ආවේ. එතකොට සූත්‍ර දේශනාවන් පසු කාලීනව විස්තර කරනකොට ඒ විස්තර කරන ක්‍රම ඒ සූත්‍ර දේශනා කරන ස්වාමින් වහන්සේලා යොදාගත්තා වගේම අභිධර්මයේ පිළිබඳව විස්තර කරන ඒ ස්වාමින් වහන්සේලා ඒ ක්‍රම ඒ බුද්ධ කාලේ ඉඳලාම තිබිච්ච ක්‍රම හොඳට පරිශීලනය කරගෙන ඒක දියුණු කරගෙන ආවා. ඒ නිසා මේ අභිධර්මය විස්තර කරන තැන මේ ප ဋ ාණ කරුණු හොයන්න ඕන වෙන්නේ ප ဋ ාණේ. සමහර කොටස් සූත්‍ර දේශනාවල තියෙන කොටස් ඒකේ සම්බන්ධ කරලා කියලා දෙන්න තැන් තියෙනවා. ඔක්කොම නෙවෙයි. ඉතින් මේක ගැඹීර ධර්මයක්. සියුම් වූ ධර්ම විස්තරයක්. සූක්ෂම ධර්ම ස්වභාවයක් කියන එක. මෙහෙම කරන්නේ අපිට තිබෙන්නා වූ ආත්ම සංඥාව, පුද්ගල සංඥාව අයින් කරගන්නට උපකාරක ධර්මයක් හැටියට. මේ ආත්ම සංඥාව අයින් කරනවා කියන එක හරි අමාරුයි. හැම වෙලාවෙම ආත්ම දෘෂ්ටිය එනවා. හැම වෙලාවෙම පුද්ගල සක්කාය දෘෂ්ටිය එනවා. ඒ ආත්ම දෘෂ්ටිය පුද්ගල අදහස ඒක තියෙන තාක්කල් ධර්ම අවබෝධය වෙන්නේ නැහැ. නිවන් අවබෝධ වෙන්නේ නැහැ. සෝවාන් ආදී මාර්ගඵල වලටපත් වෙන්න පුළුවන් කමක් නැහැ. එහෙම වෙන්නේ
මේ ධර්මතා ටිකක් ධර්ම සමූහයක් එක්කාසු කරගෙන පොදු වශයෙන් මිති වශයෙන් සහ තනි තනි වශයෙන් ඒවාට අපේ හිත වලින් කෙලෙස් print එකක් කෙලෙස් සම්බන්ධයක් කෙලෙස් අදහසක් අලවලා එල්ලලා ගාවලා බැඳගෙන තියෙන නිසා ඒ තමයි ආත්ම සංඥා මගේ කියන ගතිය මට අයිති කියන ගතිය ඒක නිසා මේ ධර්ම ටික අතහැරෙන්නේ අපින් අයින් වෙන්නේ අපි වාතයරලා ඒ ධර්ම යන්නෙත් නැහැ අපි ඒ ධර්ම අතාරින්නෙත් නැහැ ඒක නිසා හරි අපි සසරේ කොටු වෙලා සංසාරේ පැවැත්මේ අතරමං වෙලා අපි ඉන්නේ. ඒ නිසා මේ හේතුඵල ධර්ම රාශියකට හිර වෙලා ඒක හේතුවකින් ඊළඟට අනිත් ඵලයකින් හේතුව හදමින් ඵලය විඳිමින් ඵලය උපකාර කරගෙන හේතුව විඳිමින් මේ ගමන් කරන පවතින මේ හේතුඵල ධර්ම රාශි සමූහයේ හිර වෙලයි. මේක මහා දුකක හිරවීම. කරදරයක හිරවීම. මේක මහා විපතක හිර වෙලා විපතම පතන එකක්. මේකෙන් අයින් වෙලා යන්න මේ ධර්ම පුරුදු කරනකොට මේ ධර්ම වල සියුම් පැත්තක් අල්ලගෙන කතා කිරීමක් තමයි මේ තියෙන්නේ. විස්තර කිරීමක් සලකා බැලීමක් තමයි තියෙන්නේ. හැබැයි සූත්‍ර ධර්ම වල සමහර සූත්‍ර දේශනාවන් ස්කන්ධ වශයෙන් ආයතන වශයෙන් ධාතු වශයෙන් චතුරාර්ය සත්‍ය වශයෙන් මේ බෙදලා තියෙන තැන් තියෙනවා එක්තරා ප්‍රමාණයකට. හැබැයි මේ තරම්ම පුංචියට කඩලා විස්තර කරන සූත්‍ර දේශනා නැහැ. ඒක නිසා සූත්‍රයේ තිබෙනා වූ බණයි මේ අභිධර්මයේ විස්තර කරන බණයි කියලා කියන්නේ දෙකක්ම නෙවෙයි එකම ධර්මය විස්තර කිරීම වශයෙන් වෙනස් ආකාර විස්තර කිරීම. ඒකත් අපි දැනගන්න එක හොඳයි. නැවත මතක් කරගන්න එක හොඳයි. දැන් තව පැත්තකට යන්න ඕන වෙනවා. ඒ තමයි මේ ධර්ම ස්වභාව කොටස් දෙකක් තිබෙනවා. නාම ධර්ම, රූප ධර්ම. එතකොට නාම ධර්ම, රූප ධර්ම, නාම ධර්ම වල තිබෙනවා චෛතසික ධර්ම, හිත සහ චෛතසික කියලා. අනිත් එක තමයි මේ සංසාරේ සකස් වෙන්නේ චිත්ත, චෛතසික, රූප කියන කොටසේ. මේ ටිකේ තමයි තියෙන්නේ. මේක ඇවිල්ලා බැලුවම මහ පුදුම එකින් එකට මේ ධර්ම මේ සිත් 89යි ඒකෙන් 81යි චෛතසික 52යි රූප ධර්ම 28යි කියලා කියන මේ සමූහය තමයි අපේට කරදර. මේ ධර්ම ටික තමයි අපිට මේ අපේ ජීවිතේ හදලා තියෙන්නේ. ඒ ධර්ම ටිකකට තමයි අපි ජීවිතය කියලා කියන්නේ. ඒ ධර්ම කියලා කියන්නේ එක සමාන නොවි දෙකක් එක සමාන නොවිච්ච බොහොම සියුම් විදිහට ශක්තියක් හැටියට බලයක් හැටියට යම්කිසි වේග ස්වરૂපයක් හැටියට පවතිනා වූ ධර්ම. පවතින යම්කිසි ආකාර විශේෂය, ශක්ති විශේෂය, ධර්ම විශේෂය ටිකක්. ඉතින් මේ ධර්ම විශේෂය, මේ ශක්ති විශේෂයෝ තේරුම් ගන්නටයි කියලා අවබෝධ කරන්නටයි කියලා බැසපු තැනත් ඒ ධර්ම තේරුම් ගන්නට හරවලා යොමු කරලා තිබෙන හිත් කියන ඒවා ඥානය කියන එක ප්‍රඥාව කියන එකත් ඇවිල්ලා එක්තරා ශක්තියක් එක්තරා ගුණයක් එක්තරා ධර්ම ස්වභාවයක්. ඉතින් එහෙම කොටසක් මේ තියෙන්නේ.
ඉතින් මේකේ අද මේ ශක්ති අපි දැන් මේ ශක්ති වල තිබෙනවනේ එක එක විවිධත්වයක්. ඉතින් මේ විවිධ ශක්තියින් තියෙන්නේ. ඉතින් මේ ඒ වගේ අනිත් එකට බලපාන අනිත් දේවල් ළඟින් ඉන්න ආකාරයත් මේ වෙනස්. අනිත් ඒවට බලපාන ඒ ස්වરૂපයත් වෙනස්. ඒ වෙනස්කම් තමයි අපි මේ වෙලාවේදී මේ ප ဋ ාණය හරහා කතා කරන්නේ. ඒකේ එක අවස්ථාවක් අද අපි උදා කරගන්න. යම්කිසි ධර්මයක් චිත්තචෛතසික ධර්ම පහළ වෙන්න උපකාරක ධර්ම. අනිත් එක තමයි භූමිගත වෙන්නා වූ ධර්ම. දැන් මෙතන තිබෙන්නේ විශේෂයෙන් උපකාර වන්නා වූ ගතිය. ඒක නැතුවම බැරි ධර්මයක්. අපි අහලා තියෙනවා මේ දුටුගැමුණු රජතුමා රුවන්වැලි සෑය හැදුවයි කියලා. දැන් එහෙමනේ පොතපතේ තියෙන්නේ. රුවන්වැලි සෑය හැදුවේ කවුද? දුටුගැමුණු රජුරෝ. හැබැයි දුටුගැමුණු රජුරෝ ඒක හදන්නේ Tamanම නෙවෙයි. ඒකට අවශ්‍ය මේෂන්ලා, අලි, ඇත්තු, සේවකයෝ, රටවැසියෝ විශාල පිරිසක් එක්කාසු කරගෙන ඒ අයගේ ශ්‍රද්ධාවෙන් ඉදිරිපත් වීමයි, ඊළඟට කුලිය දීලා ඉදිරිපත් කර ගැනීමයි, මේ ගොඩාක් ඊළඟට උපදෙස් ගැනීමයි, ඊළඟට ඒ වගේ මුල් දේවල් හදන්නේ කොහොමද කියලා ඒ දැනුම තියෙන අයගෙන් උපදෙස් ලබා ගැනීමයි ඔය ඔක්කොම ටික කරලා ඔක්කොම ටික එකතු කරගෙන රුවන්වැලි සෑය හැදුවා. වතුර, ගඩොල් මේ ගොඩාක් තියෙනවා. අවශ්‍ය කරන දේවල්. හැබැයි මේ අවශ්‍ය කරන දේවල් දැන් පස්, අලි, ඇත්තු, සේවක, සේවිකාවෝ ඔක්කොම තියෙනවා. ඒ ඔක්කොම තිබුණත් ඒ රජතුමාගේ ඉදිරිපත් වීමක් නැතුව, රජතුමා අනකරන්න නැතුව, රජතුමා කියන්නේ නැතුව, පඩිනඩි දෙන්නේ නැතුව අරව කෙරෙන්නේ නැහැ. ඒක නිසා ප්‍රධාන හේතුව තමයි, ප්‍රධාන කාරණය තමයි ඒ දුටුගැමුණු රජතුමා. දැන් සමහර ඔකේ තියෙනවා මෙහෙම. සමහර වෙලාවට අලි නැති වෙන්න පුළුවන්. ඔය අලි දාලා පෑගෙව්වා කියනවනේ ඔය මේ ඇද්දෙව්වලු අලි දාලා පාගවලා තියෙනවා මැටියෙම. ඉතින් ඒ අවස්ථාවේදී මේ සේවක සේවිකාවන්ගෙන් එක්කෙනෙක් දෙන්නෙක් අඩු වුණත් මොකක් හරි කරලා කරන්න පුළුවන්. නමුත් රජතුමාගේ ඉදිරිපත් වීම නැති වුණොත් අර අනිත් අය කොහොම හිටියත් කොච්චර gadol තිබුණත් ඒක හදන්න බෑ. ඒක නිසා ප්‍රධාන හේතුවක් අවශ්‍යයි. ප්‍රධාන යොමු කිරීමක් අවශ්‍යයි. දැන් බලන්න පාසලක් ගත්තම මේ ඒ පාසල නියම විදිහට පවත්වාගෙන යන්න ළමයි එන එකක්, ගුරුවරු එන එකක්. හැබැයි විදුහල් ප්‍රතිවරයෙක් ඉන්න ඕනේ ඒ පාසල යම්කිසි රටාවකට ක්‍රමානුකූලව පවත්වාගෙන යන්න. ඒ වගේම තමයි අනිත් ආධාර වෙන ගොඩනැගිලි එහෙම අවශ්‍යයි තමයි. ගොඩනැගිලි තිබුණට මේක කරන්න බෑ. ප්‍රධාන කාරණයක් අවශ්‍යයි. ඒ වගේ මේ උපනිශ්‍රය කියලා කියන්නේ මේ උපනිශ්‍රය ශක්තිය, උපනිශ්‍රය ප්‍රත්‍ය වෙනවා කියලා කියන්නේ චිත්ත ධර්ම, චෛතසික ධර්ම හට ගැනීමට, පහළ වීමට, ඒවා ක්‍රියාත්මක වීමට හේතු වන්නා වූ ඊ타ත්ම බලවත් නැතුවම බෑ කියනා වගේ පවතින විශේෂිත ශක්තියක්, විශේෂිත කාරණයක්. ආන්නයකට කියනවා මොකද්ද? උපනිශ්‍රේ ශක්තියේ තියෙන උපනිශ්‍රය ප්‍රත්‍ය කියලා. ප්‍රධාන කාරණය, ප්‍රධාන උපකාරක ධර්මයි. දැන් මේ කාරණේ කතා කරනකොට, උපනිශ්‍රේ ධර්ම කතා කරනකොට ඒ කරුණු තුනක් තියෙනවා. අපි මේ කරුණු තුන පරිස්සමෙන් ගමු.
දැන් අද කතා කරන්නේ මොකද්ද? උපනිශ්‍රේ ශක්තිය. මොකද්ද උපනිශ්‍රේ කියලා කියන්නේ? ප්‍රධානවම උදව් වන, උපකාර වන, තවත් දෙයකට උදව් වන, උපකාර වන ශක්තිය. ගුණය. විශේෂයෙන්ම දැන් අපේ මේ හිත පහළ වෙනවනේ. අපේ හිතක් පහළ වෙනකොට ඒ හිතක්, ඒ චෛතසික පහළ වෙන්න විශේෂයෙන් හටගන්න, විශේෂයෙන් උපකාර වන්නා වූ දේවල් තියෙනවා. අන්න ඒව තමයි. විශේෂයෙන් උදව් වන, උපකාර වන දෙයක් නිසා මේව පහළ වෙනවා. චිත්ත චෛතසික ධර්ම. මේ චිත්ත චෛතසික ධර්ම වලට කියනවා ප්‍රත්‍යයෙන් හටගන්න ප්‍රත්‍ය උප්පන්න ධර්ම. ප්‍රත්‍යඋප්පන්න ධර්ම. හැබැයි ඒ ප්‍රත්‍යඋප්පන්න ධර්ම හටගන්නට ප්‍රත්‍ය වෙන්නා වූ, උදව් වෙන්නා වූ, උපකාර වන දේවල් වලට තමයි කියන්නේ විශේෂිත උපකාර වන ධර්මයට කියනවා උපනිශ්‍රේ ධර්ම කියලා. ඒ ධර්ම වල තිබෙනවා කරුණු තුනක්. එකක් තමයි අපේ හිත හට ගැනීමට, චෛතසික පහළ වීමට අරමුණු බලපාන. අරමුණු තියෙන සමහර ඒවා හරිය ප්‍රධානයි. ප්‍රධාන අරමුණු තියෙනවා. අරමුණක් ප්‍රධාන වෙලා එනකොට ඒ හොඳ මේ කියන්නේ අරමුණු තියෙනවනේ নানা ප්‍රකාර ඒවා. ලොකු අරමුණු තියෙනවා, මධ්‍යම ඒවා තියෙනවා, පොඩි අරමුණු ඒවා තියෙනවා, විශාල ඒවා තියෙනවා, ඒ තරම්ම සැලකිල්ලක් නැති අරමුණු තියෙනවා. ඔය වගේ අරමුණු තියෙනවා මහ ගොඩක්. ලොකු, පොඩි, ගරු, නිගා මේ සුළු කොට තකන දේවල්. ඒ අරමුණු ASCII තියෙනවා ලොකුවට සලකන මහා බලවත් අරමුණු තියෙනවා. ආන්න ඒවා ආවයින් පස්සේ ඒ බලවත් අරමුණු නිසා මේ නිතර දිගට ඒ අරමුණ සම්බන්ධයෙන් සිත් පහළ වෙනවා. චෛතසික ධර්ම පහළ වෙනවා. ආන්න ඒ අරමුණක් බලවත් ලෙස චිත්තචෛතසික ධර්මයන් පහළ වීමට හේතු වෙන එකට කියනවා අරමුණු විශේෂයෙන් ප්‍රත්‍ය වෙනවා, අරමුණු විශේෂයෙන් උපකාර වෙන ගුණය කියලා. ඒකට කියන්නේ ආරම්මන උපනිශ්‍රේ ප්‍රත්‍ය කියලා. අරමුණක් බලවත් ශක්තිය ප්‍රත්‍යක් හැටියට හේතු වෙනවා. තව එකක් තිබෙනවා. ඒ තමයි දැන් මේ අපේ හිත පහළ වෙනකොට මේ හිත පහළ වෙන්නේ ඉස්සර වෙලා තිබිච්ච හිතක ට පස්සේ. ඉස්සර වෙලා හිතක් තියෙන්න ඕන පස්සේ පහළ වෙන්න එක. එහෙම ආපු පේලියක් නැත්තම් දැන් මෙහෙම බලන්න 1 2 3 4 5 6 7 8 9 10 11 කියලා ඔහු කියාගෙන යනකොට දැන් බලන්න 11 12 13 14 කියලා කියනකොට හැම වෙලාවෙම උදාහරණයක් ඇටියෙ මේ හැම වෙලාවෙම ඉස්සෙල්ලා තිබෙන්නා වූ සංඛ්‍යාව ඊළඟේ සංඛ්‍යාව මතු කරන්නට අමුතු ගැම්මක් දෙනවා. පාඩම් කරගත්ත කතාව එක මේක උදාහරණයක්. අපි සංකල්ප දීලා තියෙනවා මේ නොමරේ කියලා. නමුත් 14 කියන්ට නම් 14 වැටෙන්නෙම 13 කියන එක තියෙන්න ඕන. 13 වැටෙන්නෙම 12 කියන එක තියෙන්න ඕන. 12 වැටෙන්නෙම 11 කියන එක තියෙන්න ඕන. ඒ වගේම හිතලක් තිබෙනවා ඉස්සර වෙලා පහළ වුණු ඒ කලින් පහළ වෙච්ච ඒ හිතක පේලියක කෙලවරක් තියෙන්න ඕනේ. ඒකට පස්සේ තමයි අනිත් එක. දැන් මේක නොවෙන්න අපි සංසාරයේ කොහේ හෝ වේවා ආරම්භය පටන් ගත්ත තැන දිගටම ඇවිල්ලා දැන් හිත්නේ ඇවිල්ලා තියෙන චිත්තචෛතසික එක ඔය විදිහට ගැට ගැහි එක හිතක් දිගට ඇවිල්ලා ඉන්නවා. දැන් අපේ මේ දැනට තිබෙන මේ බණහන වෙලාවේ තිබෙන මේ හිත එහෙම නැත්නම් මේ පහළ වෙන අවසාන මේ තප්පරේ මේ හිත ආපස්සට ගියන් පස්සේ මහ විශාල සිත් වැල සංසාරේ ඈතට මේ සිත් වැල යනවා. නමුත් ඒ ආපු පේලියක අවසාන කොනක් කෙලවරක් තියෙන හින්දා
ඒ හිත නිසා තමයි ඊළඟ එකක් පහළ වෙන්නේ. එහෙම නැතුව මේ අලුතෙන් හිතක් පහළ වෙන්නේ නැහැ. නිකන් දැන් මේ ඉස්සෙල්ලාම දැන් මේ හිතක් පහළ වෙනවා. මේ තමයි හිත අලුතෙන්ම ඊට ඉස්සෙල්ලා තිබුණේ නෑ හිතක් කොහොමවත්ම කියලා. එහෙම නෙවෙයි. පසුව පහළ වෙන හිතට පෙර පහළ වෙච්ච හිතක සම්බන්ධයක් තියෙන්න ඕන. එහෙම 아무තු විදිහේ සම්බන්ධයක් මේකේ තියෙනවා. හැම වෙලාවෙම සිතක් පහළ වෙන්නේ අවසානයේ තියෙන හිතක කෙලවරේ. ආන්නේ ඒ අලුතෙන් හිතක් පහළ වෙන්න ඒ හිතේ චෛතසික පහළ වෙන්න මේ ඒ එක්කම කලින් තිබිච්ච හිතක් තියෙනවා. අවසාන වීගෙන යන කෙලවරේ කොනේ ආන්න ඒ හිතට කියනවා අනන්තර ස්වභාවය. ඒක නැත්තම් මේ ඊළඟට අලුතෙන් පහළ වෙන හිත නැහැ. ඒකට කියනවා අනන්තර උපනිශ්‍රේ ස්වභාවය කියලා. දැන් බලන්න ආරම්මන උපනිශ්‍රේ ප්‍රත්‍යය අනන්තර උපනිශ්‍රේ ප්‍රත්‍යය. උපනිශ්‍රේ ප්‍රත්‍යය කීයක් තියෙනවද? දැන් දෙකයි. උපනිශ්‍රේ ප්‍රත්‍යය කියලා කියන්නේ විශේෂයෙන්ම චිත්ත චෛතසික හටගන්නට හැදෙන්න බලපාන විශේෂ කාරණේ කියන එක. ඒක උපනිශ්‍රේ. හැබැයි ඒක උපනිශ්‍රේ වෙන තැන් තුනක් තියෙනවා. උපනිශ්‍රේ වෙන තැන් තුනක්. එකක් තමයි අරමුණ උපනිශ්‍රේ වෙනවා. ඊළඟට කලින් පහළ වෙච්ච හිත අනන්තර උපනිශ්‍රේ වෙනවා. තව එකක් තියෙනවා. ඒක ඇවිල්ලා මේ විශේෂිත මනෝමය ධර්ම. ඒකට කියනවා දැන් කුසල් ධර්ම සහ අකුසල් ධර්ම. ඒකට කියනවා ප්‍රකෘතියෙන්ම උපනිශ්‍රේ වෙන ස්වභාවය කියලා. ඒක ඇත්ත දැන් කරුණු තුනක් දෙනවා. ආරම්මන උපනිශ්‍රය, අනන්තර උපනිශ්‍රය, ප්‍රකෘති උපනිශ්‍රය කියලා උපනිශ්‍රය වෙන විශේෂයෙන් බලපෑම් කරන විශේෂයෙන් හේතු භූත වෙන ස්වභාව තුනක් තියෙනවා. අපි කියවනේ අර මේ ඉස්සර වෙලා අර අනුරාධපුරේ ඔය රුවන්වැලි සෑයේ කතාව. ඒක ගැන හිතන්නකෝ බලන්න නැවත. දැන් මේ විශේෂයෙන්ම තිබෙනවා අපි අනුරාධපුරේ වඳින්න යනවා නම් අනුරාධපුරේ රුවන්වැලි සෑයේ වඳින්න යනකොට ඒ රුවන්වැලි සෑයේ නිසා අපි කොච්චර ක්‍රියාවල් කරනවද? ඒ වන්දනා ගමනට යනකොට ඒ වන්දනා ගමන රුවන්වැලි සෑය වැඳීම නිමිති කරගෙන කොච්චරනම් සිත් පහල කරනවද? වාහනයක් හොයා ගන්න ඕනේ. ඒ වාහනේ හොයාගන්නේ රුවන්වැලි සෑයට අරමුණු කරලානේ. කෑම දා ගන්න ඕනේ. කෑම හදන්නේ රුවන්වැලි සෑයේ. බලන්න යන ගමනටනේ. ඊළඟට ඇඳුම් පැළඳුම් ගන්න ඕනේ. පිරිසට කතා කරන්න ඕනේ. කඩේට යන්න ඕනේ. දැන් මේ සෑම සිතුවිල්ලක්ම සෑම කායික ක්‍රියාවක්ම සෑම චෛතසිකයක්ම මේ සම්බන්ධයෙන් කරන ඔක්කොම ටික මොකක් අරමුණු කරගෙනද මොකක් මුල් වෙලාද කෙරෙන්නේ? අර රුවන්වැලි සෑය අරමුණු කරගෙනයි. ඊළඟට පාරේ ගමන් කරනවා, මිනිස්සු හම්බ වෙනවා, කතා කරනවා, කොහෙද යන්නේ අහනවා, අනුරාධපුර යනවා. ඉතින් රුවන්වැලි සෑය මුල් කරගෙන කොච්චර චිත්ත චෛතසික පහළ වෙනවද? ආන් එහෙම බැලුවාම මේක ප්‍රධාන අරමුණක්. ඒක නිසා කියනවා ආරම්මන වශයෙන් මේක චිත්තචෛතසික පහළ කරන්නට මහ විශාල පිටුවහලක් උපකාරයක් අරමුණක් වෙනවා, ලොකු අරමුණක්. දැන් මේ තව එකක් තිබෙනවා. ඒකට තිබෙනවා මේ අරමුණ ලොකුවට සලකන දෙයක් වෙන්න ඕනේ. දැන් සුනාමිය බලන්න. සුනාමිය කියන කාරණය නිසා
ලෝකයේ කී දහහකගේ ලක්ෂ කීයකගේ හිත්වල ඒ සුනාමිය අරමුණු කරන සිත් පහළ වුණාද? ශ්‍රේණකට සුනාමිය කියන ඒ ස්වභාවය නිසා කී දෙනෙක් දුක් වුණාද, කී දෙනෙක් ඇඬුවද, සුනාමියේ ගැන කොච්චර කතා කරාද, කොච්චර ප්‍රවෘත්ති ලිව්වද, කොච්චර ප්‍රවෘත්ති කියෙව්වද, විශාල සිත් ටිකක් ලෝකේ වටේම ඇති වුණානේ. දැන් මොකද්ද? ඒකට කියනවා ඒ හිත් පහළ වෙන්න රජතුමාගේ ඉඳලා පාරේ යන්නා හිඟන්න දක්වා හැම එක්කිනාගේම හිත්වල ත්‍රිසංගත සතුන්ගේ පව හිත්වල සිත් පහළ වෙන්න චෛතසික මතුවෙන්න හේතු වෙච්ච විශාල අරමුණක් තමයි සුනාමිය. ඒ සුනාමිය නිසා ඒ හිත් පහළ වුණා. ඒ පහළ වෙච්ච සිත් ඇවිල්ලා ප්‍රත්‍ය උප්පන්න ධර්ම, උපනිස්සරයේ ප්‍රත්‍ය නිසා හටගත් ධර්ම. ඊළඟට ඒ සුනාමිය තමයි උපනිස්සරයේ ප්‍රත්‍ය. ඒ උපනිස්සරයේ මොකක් වශයෙන්ද? ආරම්මණයක් හැටියට ආරම්මන උපනිස්සරයේ ප්‍රත්‍ය. ඔන්න එකක්. ඊළඟට මේ අපි හිතමු මෙහෙම ලෝකෙ මිනිස්සු හැමදාම ඇමරිකාව ගැන කතා කරනවා. ඇමරිකාව ගැන හිතනවා. ලොකු රටක්, ප්‍රසිද්ධ රටක්, බලවත් රටක්. ඉතින් කට්ටිය විශාල කතා කරනවා, හිතනවා, යන්න ඕන කියලා හිතනවා. ඒ කුමක් නිසාද? ඒක ලොකුවට හිතාගත්ත, ලොකුවට අරමුණු කරන අරමුණක් ආරම්මන උපනිශ්‍රේ ප්‍රත්‍ය. චීන රට බලන්න. ඒකත් ඒවා. ඒ විතරක් නෙවෙයි. දැන් බලන්න මේ ඔය ඉර හඳ වස්තු ඉර හඳ නිසා කොච්චර මිනිස්සු හිත පහල කරගන්නවද? කොච්චර හිත පහල වෙනවද? කොච්චර චෛසික පහල වෙනවද? ඒ වෙවිලා ආරම්මන වශයෙන් උපනිශ්‍රය ආරම්මන උපනිශ්‍රේ ප්‍රත්‍ය. එතකොට දැන් ওই විදිහට තමයි මේ උපනිශ්‍රේ ප්‍රත්‍ය නිසා අපේ හිතවල පහළ වෙන ඒ චෛතසික ධර්ම, හිතතර ඒ චිත්ත ධර්ම අපි තේරුම් ගන්න. දෙවෙනි කාරණේ තේරුම් ගනිමු. ඒකට කියනවා මේ අනන්තර වශයෙන් උපනිශ්‍රේ වෙනවයි කියලා. ඒක මේ අමාරු නෑ. මං හිතන හැටියට තේරුම් ගන්නට කියන්නේ අනන්තපත්‍ය අපි මීට ඉස්සලා කියලා තියෙනවා. හේතුව ඒක වගේමයි. ඒ වගේමයි අනන්තර ශක්තිය ඒකේ තියෙන විශේෂයෙන්ම මේ රහතන් වහන්සේ නමක් පිරිනිවන් පාන කොටයි පිරිනිවන් පානකොට ඒ හිත අවසානයේදී නතර වෙලා යනවා. ඒ හිත නතර වෙනවා. වැඩ කරන්නේ නැතුව යනවා. නිවනට ගියාට පස්සේ හිත පහළ වෙන්නේ නැහැ. චෛතසිකත් නැහැ. රූපත් කොහෙත්ම නැහැ. එතකොට මේ අවසාන හිත ඒ කියන්නේ චුතිසිත රහතන් වහන්සේගේ චුතිසිත ඇවිල්ලා අනන්තර ස්වභාවයක් නැති හිත. ඒකින් පස්සේ කිසිම හිතක් පහළ වෙන්නේ නැහැ. රහතන් වහන්සේගේ අවසාන පිරිනුවම් පාන වෙලාවේ පහළ වෙන චුති චරිමකේ කියලා කියන චුතිසිත විතරයි නැවත ඊට පස්සේ සිතක් පහළ වෙන්න පහළ කරන්ට උපනිශ්‍රය හරි නිශ්‍රය හරි වෙන්න බැරි. ඒ වගේම අනන්තර භාවයකුත් නැහැ ඒකේ. ඊට කලින් ඒවට තියෙනවා. දැන් රහතන් වහන්සේගේ චුති සිතට කලින් සිතක් පහළ වෙනවනේ. ඒ අවසාන හිතට කලින් සිතෙත් තිබෙනවා අනන්තර ස්වභාවය. ඒ කියන්නේ කලින් හිතින්ද තමයි
ඊළඟ හිත කියන එක. හැබැයි චුතිසිතට නෑ. ඒ දක්වා මෙහා පැත්තේ හැම හිතක්ම අග්ගිස්සෙන් මේ හිත පහළ වෙලා යනවා. ඒකට කියනවා අනන්තර උපනිශ්‍රේ ස්වභාවය. හිතවල ආපු කෙලවරක් තියෙන්න ඕන. පරම්පරාවක යම්කිසි ඈඳියක් තියෙන්න ඕන. ආපු විදිහක් තියෙන්න ඕන. එහෙම නැතුව පස්සේ සිත් පහළ කරන්න මේ පහළ වෙන්නේ නැහැ. දැන් ඒ පරම්පරාවෙන් දිගට ආපු හිත් වැලක් තියෙන්නේ. අපේ නාම ධර්ම කියලා සිත් වලක් තියෙන්නේ. ඒ සිත්වල ආපස්සට මේ මොහොතේ ඉඳලා හිතාගෙන ගියාම පංචද්වාරික සිත් පහස් කරගෙන ගියා, මනෝද්වාරික සිත් පහස් කරගෙන ගියා, භවාංග සිත් පහස් කරගෙන ගියාන් පස්සේ තව මැද තියෙනවා ඔය යනකොට පංචද්වාරික සිත් හරහා, මනෝද්වාරික සිත් හරහා, කායික ක්‍රියාවන් හරහා චිත්ත ඒ සිත් හරහා ඕදිරි කියලා භවාංග සිත් හරහා ආපස්සට ගියාන් පස්සේ ඒ ඔක්කොම පංචද්වාරයේ ආවර්ජන සිත් වශයෙන් හරි එහෙම නැත්නම් මේ චිත්ත වීති වශයෙන් හරි භවාංග සිත් වශයෙන් හරි ප්‍රතිසන්දි වශයෙන් හරි කියයෙන් පස්සේ පිටිපස්සට ඈතට ගියාම තියෙන්නේ සිත් ලයින් එකක්, සිත් පේලියක් දිගට මේ විදිහට ඇවිල්ලා තිබෙනවා. මේ අපි ජීවත් වෙනවා කියලා කරලා තියෙන්නේ සිත් පවත්වන එක. සිත් පවත්වා ගන්නට උපකාරක රූප හදන එක. සිත් පවත්වන එක තමයි ජීවත් වෙනවා කියන්නේ. දැන් මේක අතීතයට ගියන් පස්සේ අනන්තර ප්‍රත්‍ය වෙලා ගොඩාක් ඈතට තියෙනවා. දැන් අපි කෙලවරක මේ පවත්වන හිත් පරම්පරාව යම්කිසි වෙලාවක අපි නවත්තනවා. නැවතුවෙන් පස්සේ ඒකට කියනවා නිරෝධේ කරනවා. ඒ තමයි අර අනන්තර ස්වභාවයෙන් නැති කරලා දානවා. ආයේ ඉස්සරහට හැදෙන්න දෙන්නේ නැහැ. කොහොම හරි මෙතන කියන්නේ අනන්තර උපනිශ්‍රේ ස්වභාවය කියන්නේ ඉස්සර වෙලා හිතක තිබෙන බලවත්ම හේතුව මේ උපනිශ්‍රේ උපකාරක ස්වභාවය ලින්ක් ගතිය මේ පස්සේ සිතක් පහළ වෙන්න. ඒකට කියනවා අනන්තර උපනිශ්‍රේ ස්වභාවය කියලා. දැන් උපනිශ්‍රේ කිව්වද? උපනිශ්‍රේ ස්වභාව දෙකක් තියෙනවා. ආරම්මණයක් හැටියට ලොකුවට ගිහිල්ලා හිත පහළ කරන උපනිශ්‍රේ ස්වභාවය ඊළඟට ඊට කලින් පහළ වෙච්ච හිතක් නිසා දැන් අනන්තර භාවයෙන් ඇවිල්ලා ඒ උපකාර වෙලා මේ හිත පහළ වීම. තව කාරණයක් තියෙනවා. ඒකට කියනවා ප්‍රකෘති උපනිශ්‍රේ කියලා. පකති උපනිශ්‍රේ කියලා කියන ප්‍රකෘති උපනිශ්‍රේ. ඒක ඇවිල්ලා මේ කුසල හෝ අකුසල පහළ වෙන ධර්ම ටිකක් තියෙනවා. දැන් බලන්න මෙහෙම ඒකට උදාහරණයකුත් දාලා තියෙනවා. උදාහරණයකුත් දක්වලා තියෙනවා පොදු උදාහරණයක් ඒක. ඒ කියන්නේ මේ කෙලෙස් සහගත උදාහරණයක්. පුරුෂයෙක් යම්කිසි පුරුෂයෙක් ලස්සන කාන්තාවක් දකිනවා. ලස්සන කාන්තාවක් දැක්කම ඒ පුරුෂයාගේ හිතේ ඇති වෙන ලෝභ සිතක්, රාග සිතක්, තණ්හා සිතක් පහළ වෙනවා. දැන් ඒ තණ්හාව එහෙම නැත්නම් ඒ රාගය, එහෙම ලෝභය ඉස්සර වෙලා හට ගන්න. අර කාන්තාව අරමුණු කරගෙන. ඒ හටගත්තයින් පස්සේ ඒ පළවෙනි හිතේ තිබිච්ච ඒ රාගය නිසා, ඒ රාග හිත නිසා හරි ලේසියෙන් පස්සේ තව රාගසිත, ලෝභසිත, ඇලුම් කරන සිත් තව දිගට පහළ වෙලා යනවා. දැන් බලන්න ඒ පස්සේ හිත ටික ඉබේ පහළ වෙන්න ලේසියෙන් එන්න විශේෂයෙන් උදව් වුණේ උපකාර වුණේ මොකද්ද? අර රාගය. දැන් මේ විදිහට හිතන්න බලන්න. Tamanට අහිත අවැඩ
ඒ වගේම හතුරෙක් වගේ අප්‍රිය කරන මිනිසෙක් ඉතින් ඉන්නවා. මෙයා ඔන්න ඉස්සරලා තරහසිතක් පහළ වෙනවා. ඒ තරහසිත පහළ වුණාට පස්සේ ඒ තරහසිත නිසා දිගට තව ගොඩාක් සිතුවිලි පහළ වෙනවා. දැන් බලන්න මේ පස්සේ පහළ වෙන සිත්වලට ඊටකට ඒ සිත් පහළ වෙන්න අහු කරලා දුන්නේ මොකද්ද? අර තරහ. ඊළඟට අර කාන්තාව කෙරෙහි ලෝභය රාගය උපදවන්ට තණ්හාව ඇතිකරන්ට ඇති උනේ මොකද්ද? අර ඉස්සරට ඇති වෙච්ච ලෝභසිත රාගසිත. ආන්නේ ඒක නිසා මේ ධර්ම වලට කියනවා ප්‍රകൃතියෙන්ම ස්වභාවයෙන්ම අනිත්‍යවට හේතු වෙන නිසා එහෙම නැත්නම් උපනිශ්‍රේ වෙන නිසා ඒකට කියනවා ප්‍රകൃති උපනිශ්‍රේ ප්‍රත්‍ය කියලා. දැන් තවත් එකක් ඔකේ දක්වනවා මෙහෙම. ඔක මේ අකුසල විතරක් නෙවෙයි. කුසලුත් වෙනවා. දැන් ওই සමහර වෙලාවට දඹදිව ගිහිල්ලා ආවන් පස්සේ කෙනෙක් ওই දඹදිව වැඳපු තාලේ, කුඩි එල්ලපු තාලේ, පහන් දැල්ලපු තාලේ, බණ අහපු තාලේ, පිරිත් අහපු තාලේ ඔය විදිය කියනවනේ. ඒ කියනවා කියලා කියන්නේ ඒ පිරිත් බණ බෝධි පූජා වන්දනා ආදි වශයෙන් ඒ වගේ හිත් පහල කිරීමක් නේ. ඒ අලුතින් හිත් පහල කර අර මේ සද්ධාව ඇති කර කියනවනේ. ආන්නේ එතකොට ඒවා දිහා අරමුණු ඒ සද්ධාව කියන එක පස්සේ සිතුවිලි දක්වන්නට මතු කරන්නට පහල කරන්නට හදන්නට චෛතසික හදන්නට විශේෂම උදව් වුණා. උපකාර වුණා. ආන්නේ ඒ උපකාරක උදව් වෙන ගතියට ශක්තියට කියනවා ප්‍රකෘති වශයෙන් මේ ප්‍රත්‍ය වෙනවායි කියලා. ප්‍රකෘති වශයෙන් උපනිශ්‍රේ වෙනවා. ප්‍රකෘති උපනිශ්‍රේ ප්‍රත්‍ය. ඒක දෘෂ්ටියක් වශයෙන් උත් එහෙමයි. ඒක නිසා මේ ප්‍රකෘති උපනිශ්‍රේ ප්‍රත්‍ය හැටියට ගණන් ගන්න මේවා. රාගය, ලෝභය, ද්වේෂය, ඉරිසියාව, තරහව, මාන්නය, දෘෂ්ටිය, විචිකිච්ඡා, සැකය ඕවා කොහොම ගොඩාක් තියෙනවා. අපට ගොඩක් තියෙනවා. මේවා නිසා පස්සේ මහා විශාල සිතුවිලි පහළ වෙනවා. ඒකට කියනවා ප්‍රകൃතියෙන් සිතුවිලි පහළ කරන විශේෂ උපනිශ්‍රේ ධර්මය කියලා. සද්ධාව තියෙනවා, ප්‍රඥාව තියෙනවා. අපි කුසල ධර්මයක් ඉස්සෙල්ලා වැඩුවම කුසල ධර්මයක් ඉස්සර වෙලා ඇති වෙලා මෙනෙහි කරාම ඒ හරහා දිගට මේ සිත් පහළ වෙන නිසා ඒකට කියනවා ප්‍රකෘති වාසයෙන් කුසල පැත්තෙන් උපනිශ්‍රේ වෙනවයි කියලා. දැන් මේකේ තව එකක් තියෙනවා. මොනවද උපනිශ්‍රය ලබාගෙන ඇති වෙන ප්‍රත්‍ය උප්පන්න ධර්ම? මොකද්ද ප්‍රත්‍ය උප්පන්න කියලා කියන්නේ? ප්‍රත්‍ය උප්පන්න කියලා කියන්නේ දැන් උපනිශ්‍රය කියලා කියන්නේ විශේෂ උපකාරයනේ. විශේෂ උපකාරයක් තියෙනවා. විශේෂ උපකාරයේ ලබා ගන්න තැනකුත් තියෙනවනේ. අර තියෙන්නේ විශේෂ උපකාරයනේ. දැන් මේ උපකාරයේ ලබාගෙන නැගිටින කොටසක් ඉන්නවනේ. ආන්න ඒ ශක්ති ටික තමයි චිත්ත චෛතසික ධර්ම. චිත්ත ධර්ම සහ චෛතසික ධර්ම තමයි අර විශේෂ ප්‍රත්‍ය විශේෂ උපකාරයේ ලබන කට්ටිය. ඒ විශේෂ උපකාරයෙන් නැගිටින කට්ටිය. විශේෂ උපකාරයෙන් ගොඩ වෙන කට්ටිය, මතු වෙන කට්ටිය තමයි ධර්ම තමයි ඔය චිත්ත චෛතසික ධර්ම. ප්‍රකෘති උපනිශ්‍රේ. ඒකට ඒ චිත්තචෛතසික ධර්මයන්ට මේ හේතු වෙන්නා. ඊළඟට ඒව පහළ වෙන්න උපකාර වන්නා වූ තවත් තියෙනවා මේ රූප චෛතසික ධර්ම, කෙලෙස් ධර්ම, ලොකුවට සලකන ප්‍රඥප්ති, ඊට පස්සේ ඔය සිත් ඒවා තමයි ඒ වගේ ASCII තමයි ඔය ප්‍රත්‍ය ගතිය තියෙන්නේ. ඊළඟට තියෙනවා තවත් එක කාරණයක් තියෙනවා. අපි ඒක පස්සේ වෙලාවක කතා කරමු. දැන් මම මේ කරුණු තුනක් මතක් කරා. එක මාතෘකාවක් යටතේ අපේ පින්වතුන් යම්කිසි අනාගතයේ දවසක මේ
ඔය ප ဋ ාණේ සජ්ජායනා කරනවා. ඒක අනිවාර්යෙන් සිද්ධ වෙනවා. ප ဋ ාණේ සජ්ජායනා කරනකොට යම්කිසි තැනක මේ පින්වුතුන් ප ဋ ාණේ සජ්ජායනා කරනවා උපනිශ්‍රේ ප්‍රත්‍ය යටතේ. ඒක අපේ පින්වුතුන් ඉගෙන ගන්න එකත් හොඳයි. මේ ධර්ම සමූහයක් නේ කියන්නේ. උපනිශ්‍රේ පච්චයෝති. උපනිශ්‍රේ ප්‍රත්‍ය යනු පුරිමා කුසලා ධම්මා. පච්චිමානං කුසලානං ධම්මානං. පළමුවෙන් කලින් පහළ වෙච්ච කුසල ධර්මය. පසුව පහළවන්නා වූ මතුවෙන්නා වූ කුසල ධර්මයන්ට උපනිශ්‍රේ පච්චයේන පච්චයෝ විශේෂ උපකාරක ධර්මයක් වශයෙන් උපකාර වෙනවා ප්‍රත්‍ය වෙනවා කියන එකයි ඒකේ තේරුම. කලින් පහළ වූ කුසල ධර්මයෝ පසුව පහළවන්නා වූ අකුසල ධර්මයන්ටත් විශේෂයෙන් උපකාර වෙනවා. අකුසල ධර්මයන්ටත් උපකාර වෙනවා. ඒක නිසා ඒ ධර්ම කාණ්ඩය යම්කිසි දවසක සජ්ජායනා කරනකොට සජ්ජායනා කරන්නට ලැබුණොත් මේ පින්වුතුන්ට මේ වගේ කියන්නේ මොනවද? මේ වගේ කියවෙන්නේ මොන ධර්ම කාණ්ඩද, මොන ශක්තිද, මොන ගුණද කියලා දැනුමක්, තේරුමක්, වැටහීමක් හිතේ ඒ පැත්තට අවදි වීමක් අවශ්‍යයි. ඒ නිසා මේ පින්වුතුන්ට මම මේ මතක් කරේ ඒ කලින් පහළ වෙලා පසුව පහළ වෙන කුසල හෝ අකුසල හෝ අව්‍යාකෘත හෝ වේවා ධර්ම වලට විශේෂ ශක්තියක් ගෙන දෙන්නා වූ ධර්ම කාණ්ඩයක් පිළිබඳව මේක මම හිතනවා ඉස්සර වෙලා අපි කිව්වා නිස්සය ප්‍රත්‍ය පිළිබඳව. නිස්සය ප්‍රත්‍ය. ඒ නිස්සය ප්‍රත්‍යයයි මේ උපනිශ්‍රේ ප්‍රත්‍යයයි හරි මේ එක සමාන වගේ. ඒකේ තියෙන්නේ මේ ඔය නිස්සය ප්‍රත්‍ය ගැන කියනකොට අපි මතක ඇති අර කන්ද චත්තාරෝ කන්දා අරූපිනෝ අඤ්ඤමඤ්ඤන් නිස්සේ පච්චේන පච්චයෝ කියලා ඒ විදිහට කිව්වනේ. දැන් මෙතන කියන්නේ සමානයි. මෙතන පාවිච්චි කරන්නේ වෙන වචන. පුරිමා කුසල ධම්මා. ඒ විදිහටයි. ඉතින් මේකේ මුලින් කියපු එකේ තිබෙනා උපකාරක ස්වභාවයයි මේකේ තිබෙනා වූ එහෙම නැත්නම් උපනිශ්‍රය ප්‍රත්‍ය තිබෙනා විශේෂිත උපකාර ස්වභාවය කියලා කියන්නේ ටිකක් ළඟින් තේරුම් ගන්න පුළුවන් ධර්ම ස්වභාවය. ඉතින් අපි ලෞතර බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ සිතින් ලෞතර බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ඥාණයෙන් මේ ගාම්භීර වූ ධර්ම පරාසයන් ඊ타ත්ම යෝනිසෝ මානසිකාරයෙන් උන්වහන්සේගේ යෝනිසෝ මානසිකාරයෙන් සිහියෙන් ඒ අරමුණට ඊ타ත්ම ලං වෙලා ඊ타ත්ම වේගින් ඒ අරමුණට වැඩම කරලා ඒ අරමුණ දැනගෙන ඒ අරමුණ ඒ ධර්ම කොටස් හඳුනාගෙන ඒ වගේ තිබෙන්නා වූ විවිධ පැතිවලින් විවිධ තැන්වලින් ඇතිවෙන්නා වූ උපකාරක වන ස්වභාවය උපකාර වී යන ස්වභාවය උපකාර ලබන ධර්ම ස්වභාවය ඔක්කොම ටික මතු කරගෙන පහල කරගෙන අවබෝධ කරගත්තා. ඒ අවබෝධ කරගත්තා වූ නුවණට අපි ගරු කරන්න ඕන, වඳින්න ඕන, පුදන්න ඕන, හිතින් වඳින්න ඕන, ගරු කරන්න ඕන, කායික වශයෙන් වඳින්න ඕන, ගරු කරන්න ඕන, වාචික වශයෙන් වඳින්න ඕන, ගරු කරන්න ඕන. ඇයි එහෙම කරන්නේ? එහෙම කරන්නේ අපිට ඒ බුදුරජාණන් වහන්සේගේ හිතින් ඒ ඥාණයෙන් අවබෝධ කරගත්ත විශේෂිත සැපසාන්ත ස්වභාවයක් තිබෙනවා. විශේෂිත සැප ඇති තැනක් තිබෙනවා. එතෙන්ට අපිට එක් වෙන්න ඕන. ආන්නේ ඒක නිසායි අපි මේ බුදුරජාණන් වහන්සේගේ මේ සියුම් ධර්ම හඳුනා ගන්න අවබෝධ කරගන්න ඥාණයන්ට নমස්කාර කරන්නේ, පූජා කරන්නේ, වන්දනා කරන්නේ. ඒ නිසා මේ ඉදිරි කාලය අපි දැන් මේ කියපු ටිකේ යම්කිසි කොටසක් තිබුණොත්
ඒ ටික සාකච්ඡා වශයෙන් අපි සාකච්ඡා කරමු, ඉදිරිපත් කරගෙන මෙනෙහි කරමු නැවත වතාවක්. අපේ පින්වත් හැම දිනාටම ඒ සඳහා අවස්ථාව තියෙනවා. ඉස්සර වෙලාම මට දැනගන්න ඕනේ අපි මේ අද ඉදිරිපත් කරපු ධර්ම කාණ්ඩයේ කියවෙච්ච ධර්ම කරුණු 4 තේරුණාද කියන එකයි. ධර්ම කරුණු 4ක් මම කිව්වේ. ඒ ධර්ම කරුණු 4 තේරුණා. ඒ ධර්ම කරුණු 4 තේරුණා නම් ඉස්සරහට අපිට ව්‍යාගන්න පුළුවන් තව මේ 24 දැන් මම හිතන්නේ මේ යන්නේ 9 වෙනි එක. තව තියෙනවා 24 සම්පූර්ණ වෙන්න තව ගොඩක් තියෙනවා. මේ ප ဋ ාණ ධර්ම කරුණු සමහර තැන්වල තියෙනවා. ඉතින් සමානයි නම් වශයෙන් වෙනස් ලේසි ගතියකුත් තියෙන සමහර ඒවා හරි අමාරු. ඉතින් විශේෂයෙන්ම ප ဋ ාණය කියලා කියන්නේ විවිධ උපකාර ලබාගෙන පහළ වෙන්නා වූ ධර්මනේ. ඒක නිසා විවිධ උපකාර ගත්තයින් පස්සේ අර කසායේ ඕපී තිබෙන්නා වූ බෙහෙත් යම්කිසි ලෙඩක් සනීප කිරීම සඳහා විවිධ විදිහට උදව් වෙන උපකාර වෙනවා වගේ එක ධර්මයකට එක තැනකට සහ එක තැනකින් තවත් තැනකට විවිධ විදිහට මේ වගේ ක්‍රියාකාරී ස්වභාවයන් තියෙනවා. ඒවා හඳුනා ගැනීම. ඒක නිසා මේ පින්වතුන්ට තවත් මොන හරි මේ සම්බන්ධයෙන් තිබෙනවා නම් ප්‍රශ්නයක් අහන්න කියන්න සහ දැන ගැනීමට අපි මේ කාලේ ඉදිරියේ පාවිච්චි කරමු. සෑම දිනාටම මේ උතුම් ගාම්භීර ධර්ම ටික ටික හරිය කාණ්ඩ වශයෙන් හරි මෙනෙහි කර ගොස් ඒ තුලින් හොඳ පිරිසුදු මානසිකාරය හදාගෙන ආත්ම දෘෂ්ටිය නසාගෙන කඩාගෙන බිඳගෙන බුදුරජාණන් වහන්සේලාගේ උතුම් වූ ප්‍රඥාවෙන් දැන අවබෝධ කරගත්තා වූ නිවනින් සැනසෙන්න, නිවනින් නිවී යන්ට, නිවනින් සසර දුක හේතුඵල ධර්ම අවසන් කරන්නට ලැබේවා. ඒ සඳහා මෙය උතුම් ප්‍රතිපදාවක් වේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා. සෑම දිනාටම තෙරුවන් සරණයි. ඉදිරි කාලේ අපි ප්‍රශ්න සාකච්ඡා හැටියට ගන්න පුළුවන්. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. අනන්ත ප්‍රමාණ පින් අද වහන්සේ සිංහල දේශනාවට ස්වාමීන් වහන්සේ මම හිතනවා අපිට කරුණු 4ක් මතු කරලා ස්වාමීන් වහන්සේ මතක් කළා. ඒ කරුණු 4 කියනකොට මතක් වෙන්නේ උපනිශ්‍රය කියන වචනයත් ඒ උපනිශ්‍රය පස්සේ කියන එකේ තේරුම වහන්සේ අපිට පැහැදිලි කරා. ඒ වගේම ආරම්භන උපනිශ්‍රය පස්යත් ඒ වගේම අනන්තර උපනිශ්‍රය පස්යත් හොඳයි. මම හිතනවා ස්වාමීන් වහන්සේ මේ වචන 4 වෙන්න ඕන කියලා වහන්සේ අපිට මතක් කරේ. උපනිශ්‍රය කියන වචනේ තේරුමත් ඒ වගේම උපනිශ්‍රය පස්ය කියන එකේ තේරුමත් ආරම්භන උපනිශ්‍රේ ප්‍රත්‍යත් ඒ වගේම අනන්ත උපනිශ්‍රේ ප්‍රත්‍යත් ප්‍රකෘති උපනිශ්‍රේ ප්‍රත්‍යත් කියලා. ඉතින් මම ගෞරවයෙන් කල්යාණ මිත්‍රයන් කියමු වෙනවා. අද ස්වාමීන් වහන්සේ අපිට කියා දුන්නේ කොටස් ගැන යම් විදිහකට තමන්ට තේරෙනවා නම් ඒ පිළිබඳවත් විස්තරයක් කරන්න. ඒ වගේම යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න ඊට අවස්ථාවක් තියෙනවා. මම මුලින්ම හසංග මහත්මයාට යොමුෙන්න කැමතියි. හසංග මහත්මයා තෙරුවන් සරණයි සියලු දෙනාටම අවසරයි ස්වාමීනාන්ත අද කිව් ටික තේරුණා ඒ පිළිබඳ විශේෂ ගැටලුවක් නැහැ තෙරුවන් සරණයි. හොඳයි අනිත් කල්යාණ මිත්‍රන්ට අවස්ථාවක් තියෙනවා. කාන්ති මාත්මේ තෙරුවන් සරණයි. දැනත් නෑ තව පාරක් එහෙම අහන්න ඕනේ. දැනත් නම් තේරුණා. තෙරුවන් සරණයි. හොඳයි ස්වාමීන් වහන්සේ මම කෙටියෙන් ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න ස්වාමීන් අපි මෙතනදී මේ නිශ්චයපත් වෙනවා කියලා කිව්වේ භූමියක් වශයෙන් උපකාර වෙනවා කියන එක. ඒ වගේම දැන් මෙතන උපනිශ්‍රය ප්‍රත්‍ය කියලා කිව්වේ මූලික වශයෙන්ම විශේෂයකින්ම ප්‍රත්‍ය වෙනවා කියන එක. එතනදී මේ ආරම්භන උපනිශ්‍රය ප්‍රත්‍ය ගත්තම අපි මීට කලින් කතා කරලා තියෙනවා ආරම්භන අධිපති ප්‍රත්‍ය කියලා. ඒ කියන්නේ ආරම්භණය අධිපතිත්වයෙන් වැඩ කරන අවස්ථාව කියලා ගන්නවා. එතකොට ඒ දෙක සමාන්තරව යන බවක් තේරෙනවා ස්වාමීන් වහන්සේ. එහෙම හිතුවොත් හරිද? ඒ කියන්නේ ආරම්භන අධිපතිපත්‍යයට ප්‍රත්‍ය වෙන දේවල් දෙහිමත් නැත්නම් ඒ විදිහටමද මේ ආරම්භන උපනිශ්‍රේ ප්‍රත්‍යය සිද්ධ වෙන්නේ කියලා ස්වාමීන් වහන්සේ.
ඔව් අපි මේ දහම් වැඩසටහන ඔය පාඨංගන මුල් අවස්ථාවලදී අපි අපේ පින්වතුන්ට මතක් කළා මේ එක ධර්මයක් තවත් එකකට මේ උපකාර වෙන විදිය එකම විදියක් නෙවෙයි. ඒක 3-4 ක්‍රමයකින් උදව් වෙනවා, උපකාර වෙනවා. එහෙම ස්වභාවයක් තියෙනවා. ඒක නිසා මේ ඔය ආරම්මනය අධිපති ස්වභාවයෙන් තිබෙනවා, ආරම්මන ස්වභාවයෙන් තිබෙනවා, ආරම්මන ආධිපති ස්වභාවයෙන් තිබෙනවා. මෙතන තියෙන උපනිශ්‍රේ ස්වභාවයෙන් තියෙනවා. විශේෂ කාරණයක් හැටියට ඕක අපි භාවිතා කරන්නේ දැන් මේ භාවිතා කරන්නේ හරියට උදාහරණයක් අරගෙන අපි මැප් කරනවා ඒක. එතකොට තමයි ඔක තේරෙන්නේ. උදාහරණයක් අරගෙන ඒ උදාහරණේ ගැට ගහලා තමයි අපි මේක මේ සරල කරලා තේරුම් ගන්න මහන්සි ගන්න. අපි හිතමු මෙහෙම දැන් මේ කෙනෙක්ගේ උපන්දිනයක් තියෙනවා. අපි උපන්දිනය සලකන්නේ. අපි හිතමු ලෝකේ ව්‍යවහාරයේ හැටියට උපන්දිනයක් තියෙනවා. ඒ උපන්දිනේට කේක් එකක් හදනවා. ඒ කේක් එක ඒ ස්ථානයේ ආකාර කීපයක් නියෝජනය කරනවා. එකක් තමයි උපන්දිනය කියන එකේ ප්‍රධාන අංගයක්. උපන්දිනය කියන එකේ ප්‍රධාන අංගයක් කේක් එක. උපන්දින බර්ත්ඩේ කේක්. ඒ වගේම තමයි ප්‍රධාන අංගයක් අනිත් එක හැම එක්කිනාටම කෑමකුත් තියෙනවා ඒකේ. කේක් එකේ කෑමක් තියෙනවා. තව එකක් තමයි ප්‍රධාන අංගයක් කෑම, ඒ වගේම ෆොටෝ ගන්න කාරණයක්. දැන් ওই තුනක් විතර තියෙනවනේ ඔකේ. කොහොමද තව ගොඩක් ඔකේ තියෙනවා. එතකොට තව එකක් ඔකේ තියෙනවා යම්කිසි රටක හරි ගමක හරි පළාතක හරි සංස්කෘතික අංගයක හැටියටත් ඔකේ ඉස්සරහට යනවා. තව එකක් තියෙනවා. දැන් එක ධර්මයක් එක කාරණයක් තවත් ඒකට උදව් වෙන්න උපකාර වෙන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඕකේ තව තියෙන ඕකේ නොකි දැන් බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගෙන දේශනා කරන්නේ නැතුව තියෙන ධර්ම ගොඩාක් තියෙනවා කියනවනේ. එහෙම තියෙනවා. අර මොකද්ද මේ කොසඹෑ නුවර ඉන්නකොට ඇක්ටීරියා වනේ කොළ ටිකක් අතට අරගෙන උන්වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා මේ මගේ අතේ තියෙන කොළ ටිකද වැඩි මේ කැලේ තියෙන කොළද? හරි සරලව කියන භික්ෂුන් වහන්සේලා උත්තර දෙනවා අතේ තියෙන කොළ ටික හරිය අඩුයි. වනාන්තරයේ තියෙන කොළ ටික බොහොම වැඩි කියලා. ආන්නේ ඒ වාගේලු බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත දේශනා කරපු ධර්මය. අවබෝධ කරගෙන දේශන් නැතුව තියෙන ටික හරියට අර විදිහට කැලේ වගේ. කැලේ කොළ වගේ. දේශනා කරපු ටික බොහොම පොඩ්ඩයි. අතේ තියෙන කොළ ටික වගේ. දැන් ඕකේ හේතු මේ කියන්නේ ප්‍රත්‍ය ධර්ම සම්බන්ධේ කතා කරනකොට සාමාන්‍යයෙන් පෘථග්ජන මිනිස්සෙක්ගේ හිත මේ සංඛාර වට්ටෝරුවෙන් හේතුඵල ධර්ම ගැටයෙන් ලිහිලා ඊතරට යාගන්ට නිවරට යාගන්ට ප්‍රමාණවත් වෙච්ච ටිකක් තමයි ඔකේ තියෙන්නේ. තව ඇති කියලා මම හිතනවා. තව අනන්තයට ඇති. ආරම්මන ප්‍රත්‍යය, ආරම්මන අධිපති ප්‍රත්‍යය, ඒ වගේම ආරම්මන උපනිශ්‍රය ස්වභාවය කියන එක. ওই ටික ආකාර තුනට එකම ධර්මය අනිත් ඒවට උදව් වෙන, උපකාර වෙන, ප්‍රත්‍ය වෙන ස්වභාවය ওই විදිහට තියෙනවා. ඒක නිසා එහෙම එක ධර්මයක් අනිත් ධර්ම වලට අමුතු විදිහට උපකාර වෙනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඔව් අනිත් කල්යනා මිත්‍රෙන්ට එකතු වෙන්න පුළුවන් මම නම් වශයෙන් කියන්නේ කාට හරි අවස්ථාවක් තියෙනවා ප්‍රශ්නයක් තියෙනවා. තෙරුවන් සරණයි. අවසරයි ස්වාමීන් වහන්සේ
ස්වාමීන් වහන්සේ අද අපිට පැහැදිලි කර විදියට මෙතන ස්වාමීන් වහන්සේ අද අපිට පැහැදිලි කර අනන්තර උපරිශ්‍ර ප්‍රත්‍යය ගැන. එතකොට මීට පෙරත් මේ අපි සාකච්ඡා කරා හතරවෙනි හරි පස්වෙනි හරි ඒ දෙක මේ අනන්තර සහ සමාන්තර. ඒතර මෙතන සමාන්තර උපනිශ්‍ර ප්‍රත්‍යය කියලා දෙක සම්බන්ධ වෙන විදියට හිතුවට කමක් නැද්ද ස්වාමීන් වහන්සේ? ඒ අපි කලින් ඉගෙන ගත්ත එකත් එක්ක සම්බන්ධ කරගෙන. අනන්තර ප්‍රත්‍යයයි සමානන්තර ප්‍රත්‍යයයි ඒක වෙනස් මහත්තයා. ඒකෙ මෙතෙන්ට ගැලපෙන්නේ අනන්තර ප්‍රත්‍යය ගැන විතරයි. අනන්තර ප්‍රත්‍යය කියලා කියන්නේ සිතක් අපිට අග්ගිස්සෙන් පහළ වෙනකොට හේතු වෙන්නා වූ කාරණේ. එහෙම නැත්නම් අග්ගිස්සෙන් පහළ වෙන්න පස්සේ පහළ වෙන හිතට මුලින් තියෙන්නා වේත අනන්ත ස්වභාවය. මෙතන උපනිශ්‍රේයට ගන්නේ අනන්තර උපනිශ්‍රේ කියලා. ඒකේ යම්කිසි හිතන්න තියෙන කාරණයක් හරි සියුම්. හරිම සියුම්. ඒ තමයි හිත පේලියක කෙලවරක් නැත්තම් අනිත් අලුතෙන් එන හිතකට එන්න බෑ. ඒක දක්වන්න තමයි ඒ අනන්තර ස්වභාවයම උපනිශ්‍රේ ගුණය දක්වලා කියලා තියෙන්නේ. දැන් තියෙනවා එක වස්තුවක අනිත් එක වස්තුවක තවත් එකකට උදව් වෙන උපකාර වුණ ආකාර ස්වරූප ගණනාවක් තියෙනවා. ඒකේ මෙතෙන්ද ගත්තාන් පස්සේ අනන්තර ස්වභාවය අනන්තර වශයෙන්ුත් තියෙනවා. ඒ වගේම විශේෂ ගුණයක් හැටියටත් ඒක තියෙනවා. අර සමානන්තර ස්වභාවය ගන්නේ මහත්තයා සමානන්තර ස්වභාවය ගන්නේ හරියට ගැළපෙන මේක ගණ්ඩයි. ඒ කියන්නේ එතෙන්ද සුදුසුම දේ. සුදුසුම සිතක්. සුදුසුම චෛතසික ධර්ම ප්‍රමාණයක් තිබෙන සිතක්. ගැළපෙන සිතක් කියන එකට සුදුසුම හොඳටම ගැළපෙන එකට කියනවා සමානන්තර ස්වභාවය කියලා. මෙතන තිබෙන්නේ ගන්නේ අනන්තර ගුණය උපනිශ්‍රේ වශයෙන්. බොහොම පිං ස්වාමීන් වහන්සේ. අනේ තවත් ප්‍රශ්නයක් තියෙනවා අහන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ කිසියම් ධර්මයක් යම් චිත්තයකට සහ ඒ අදාළ චෛතසික වලට ආරම්මන ප්‍රත්‍යයෙන් කියන්නේ ආරම්මන නිශ්චයපත්යෙන් ප්‍රත්‍ය වෙන වුණොත් එහෙම ආරම්මන නිශ්චයපත්යෙන් ප්‍රත්‍ය වුණොත් එහෙම එම ධර්මයේ අනිවාර්යයෙන්ම ආරම්මන සහ ආරම්මනාදිපත්‍ය යන ප්‍රත්‍යනුත් ප්‍රත්‍ය වෙනවාද? ඒ කියන්නේ තුනම එකට සිද්ධ වෙනවාද එහෙමනම් ස්වයං වාස කියලා. මොකද මම මේ එහෙම දැකලා තියෙනවා ස්වයං වාස තැනක ඒක පොඩ්ඩක් පැහැදිලි තේරුම් ගන්න. තියෙනවා මහත්තයා. ඒක තමයි අර අපේ ජයන්ත මහත්තයා ඇහුවෙත් ජයන්ත මහත්තයා අහපු ප්‍රශ්නෙත් තියෙන්නේ ඒක තමයි. ඒ කියන්නේ එක ධර්මයක් අනිත් එකකට ප්‍රත්‍ය වෙන ආකාරවල තිබෙනවා. දැන් සමහර වෙලාවට තියෙන එක ධර්මයක් එකම තැනක නොවෙන්න පුළුවන්. එකම වෙලාවක නොවෙන්න පුළුවන්. නමුත් ඒකේ තිබෙනවා එක ධර්මයක් අනිත් එකකට උපකාර වන්නා වූ ආකාර අධිපති වශයෙන් උපකාර වෙන වෙලාවක් තියෙනවා. ඊළඟට උපනිශ්‍රේ වශයෙන් උපකාර වෙලා හැටියක් තියෙනවා. ආරම්මන වශයෙන් උපකාර වෙන ස්වභාවයත්. මේ මහත්ය ඇහුවේ ඒක තමයි. ස්වයංස නමුත් දැන් අපි ආරම්මන ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙන දෙයක් නෝ එපමණකින් ඉවර වෙන්න පුළුවන්. ඒක ආරම්මන අධිපති නොවෙන්නත් පුළුවන්. එහෙම නේද අපි හම්බුනේ. එසේ නමුත් ආරම්මන අධිපති එහෙම නැත්නම් ආරම්මන නිශ්චයපත්යෙන් ප්‍රත්‍ය වුණොත් එහෙම ඒ කියන්නේ දැන් මෙතන උපනිශ්චයපත් ආරම්මන උපනිශ්චයපත්යෙන් ප්‍රත්‍ය වෙනවා කියනකොට පස්සේ අධිපති ගතියත් එතන අනිවාර්යයෙන්ම මුල් වෙන ගතියත් ඔබ වහන්සේ අපිට කියලා දුන්නා. එහෙමනම් ඒක අපිට සලකන්න පුළුවන් ආරම්මන උපනිශ්චයපත්යෙන් ප්‍රත්‍ය වුණා. ඒ වගේම එම ධර්මයේම ආරම්මන අධිපති වශයෙන් ප්‍රත්‍ය වුණා. එහෙම ආරම්මන වශයෙන් ප්‍රත්‍ය වුණා කියලා තුනෙන්ම ප්‍රත්‍ය වෙනවා කියලා. සවනස් මේ මම බලන පොතේ එක තියෙනවා එකම ආරම්මන ධර්මයේ එකම ප්‍රත්‍යুৎপন্ন ධර්මයට එකවරම ආරම්මනාධිපති ආරම්මනෝපනිෂ්ඨ යන ශක්ති තුනෙන්ම ප්‍රත්‍ය වේ කියලා. ඒ දෙන්නේද ඔබ වහන්සේ අපිට දැන් කියලා දුන්නේ අපේ ආමතුනේ. ඒක තමයි මහත්තයා. ඒක තමයි කිව්වේ. ඒක තමයි දැන් මේ සූවිසි
ප්‍රත්‍ය ධර්ම වල සංඛ්‍යාවන ගණන් වෙන කරුණු අනුව ඔය ඔතන කරුණු තුනක් එකතු වෙනවා. දැන් මම ලෞතර බුදුරජාණන් වහන්සේගේ ਸਰවඥතා ඥානයේ තිබෙනා වූ ස්වභාවය ගැන උන්වහන්සේගේ දේශිත සූත්‍රය අනුසාරයෙන් හිතුවෙන් පස්සේ දෙන ඕච්චරමත් නෙවෙයි තවත් ඕකේ ඇති. නමුත් මං හිතන තාලයක්. මට හිතෙන තාලයක් මේ තුනක් විතරක් නෙවෙයි තව ඕකේ අනන්තයක් ඇති. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන්නේ මේ ප්‍රමාණයේ හේතුව අපේ මනසට ග්‍රහණය කරගන්නට නිවන් දකින්න ඇති මේ ටික. මේ මෙනෙහි කරගන්නට ප්‍රමාණවත් වෙයි. නමුත් එක වෙලාවක ඒ දේ වෙනවා මහත්තයා. එක වෙලාවක ඔය ආකාර කීපයකින් අනිත් එකට උපකාරන. ඒක තමයි අර මහත්තයාත් ඇහුවේ ජයන්ත මහත්තයා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි සයන්වාස. හොඳයි කාල වේලාව බෙදුත් නම් 9:26යි ශ්‍රීයාවේ පිටිනුවර වේලාව. විනාඩි 3ක පමණ කාලයක් අපිට තියෙනවා කෙටි ප්‍රශ්නයක් අහනවා නම් කාට හරි අවස්ථාවක් තියෙනවා. නෑ වගේ ස්වාමීන් වහන්සේ අපි පසුගිය සතියේදී අපි කරනකොට නිශ්චය ප්‍රත්‍යයේදී ස්වාමීන් වහන්සේ අපිට කෙටියෙන් මතක් කරලා දුන්නා අර වස්තු පුරේජාත නිශ්චයත් ඒ වගේම වස්තු ආරම්භන කියන එකත් බොහොම කෙටියෙන් කියව ස්වාමීන් වහන්සේ පසුව අපි යම් කිසි අවස්ථාවකදී ඒක නැවතත් සාකච්ඡා කරනවද කියලා දැනගන්න කැමතියි ස්වාමීන් වහන්සේ. ඒක හරි වැදගත් තැනක්. අපි මේ අපේ ජයන්ත මහත්තයා ඒක අහපු එකත් හොඳයි. අපි මේ බලමු අපේ මණ්ඩලෙන් මේ අපේ ධර්ම මණ්ඩලයේ ඒක මේ ඒ නිස්සරේ පත්‍ය ගැන ඒක දැන ගැනීමට අපේ පින්වතුන් මේ ඒකට සුදුසුයිද කියලා ඉතින්. ඒක ටිකක් හරි පරිස්සමෙන් හිතේ තැම්පත් කරන්න ඕනේ. අපේ පින්වතුන් ඒක නිස්සරේ පත්‍ය දැනගත්ත නේද? කියන්නකො කීප දෙනෙක් අපේ මේ ඉන්න දැන් ඒක හරි වැදගත් තැනක්. හැබැයි පරිස්සමෙන් ඔළුවට දාලා තියන්න ඕනේ. ඒක වෙන්නේ ඒකේ වචන දෙකක් තියෙනවා. වචන දෙකක් පටලැවෙනවා. හැබැයි මම කියන්න කැමතියි. ඒකේ නිස්සරේ ප්‍රත්‍යයෙන් කියන්නේ හොඳට බලන්න. ඒක විස්තර කිරීම නෙමෙයි කියන්නේ. නමුත් මේ වචන දෙක වස්තු පුරේජාත නිස්සරේ ප්‍රත්‍ය බලන්න. වස්තු පුරේජාත නිස්සරේ ප්‍රත්‍ය. ඔන්න බලන්න ඊළඟට එන එක වස්තු ආරම්මන පුරේජාත නිස්සරේ ප්‍රත්‍ය. ඒ වචනේ කියනකොටත් නිකන් එක සමාන ගතියක් යනවා. මේක ඉස්සර වෙලා අපි බලමු මේ අපේ මේක නිස්සරේ ප්‍රත්‍යක්. නිස්සරේ ප්‍රත්‍ය භූමිගත වෙච්ච කියන්නේ යමක් හටගන්නට යම් ශේස්ත්‍රයක් භූමියක් ෆීල්ඩ් එකක් වස්තුවක් වෙන හැටි තමයි කියන්නේ. ඒක දෙආකාරයට වෙනවා. මේ ටික තේරෙනවද? මං කියපු වචන දෙක තේරෙනවා. වස්තු පුරේජාත නිස්සරේ ප්‍රත්‍ය එකක්. වස්තු ආරම්මන පුරේජාත නිස්සරේ ප්‍රත්‍ය එකක්. යන්තම්වත් මොකක් හරි ඔය නිකන් මේ හිතට නිකන් ඔය ඇතිනවද මොකක්ද මේක තියන් තේරෙනවා වගේවත් කියලා. අපේ පින්වතුන් මතක් කරන්නකෝ බලන්න. හොඳයි මම පද්මශ්‍රී මහත්මයාට යමු වෙන පද්මශ්‍රී මහත්මයා ඔබතුමා සම්බන්ධ වෙලා ඉන්නවා කියලා හිතනවා. තිරුවන් සරණයි. වස්තු ප්‍රේජාත කියලා එනකොට ඒ කියන්නේ වස්තුව මුලින් පහළ වුණ කලින් පහළ වුණ වස්තුව පාදක කරගත්ත බව එතන කියවෙනවා. අනිත් එකේදී වස්තු ආරම්මන පුරේජාත කියනකොට ඒක නම් හරියටම තේරෙන්නේ නැහැ හම්දුරෙන් දැන්ට. ඒක බොහොම හොඳයි මහත්තයා. ඒ අර ඉස්සෙල්ලා කියපුක හරි. දැන් අපි පොඩ්ඩක් මේ අපි අර වස්තු පුරේජාති කියන එකේ මහත්තයා තේරුම් ගත්තා ඇති හරි. අපි ශනේට යන්නේ නැතුව ටිකක් ඕලාරික විදිහට යන්න. වස්තු පුරේජාත නිස්සරේ ප්‍රත්‍ය. දැන් මේ
වස්තුවක් තියෙනවා ඉස්සර වෙලා පහළ වෙලා තියෙනවා. වස්තුවක් තියෙනවා ඉස්සර වෙලා පහළ වෙලා තිබෙනවා. ඒ පහළ වෙච්ච කලින් පහළ වෙච්ච වස්තුව චිත්ත චෛතසික ධර්මයන්ට නිස්සරේ වෙනවා කියන එකනේ. ඔක අපි මෙහෙම මතකනේ අපි කිව්වා මේ පුරේජාතපත්‍ය ගැන කතා කරා. ඔය පුරේජාතපත්‍ය ගැන කතා කරනකොට මම පොඩි උදාහරණ දෙක තුනක් කිව්වා. එකක් තමයි මේ ඉර තියෙනවනේ. ඉර හඳ. දැන් මේ ඉර හඳ අපි කියනවා මේ ශෙනෙන් නැති වෙන එක නෙවෙයි. එහෙම එකක් තියෙනවා. නමුත් ඒක අපිට පේන්නේ නැහනේ. දැන් මේක අවුරුදු කෝටි මිලියන ගානකින් එහා පැත්තේ පහළ වෙච්ච එකක් නේ. දැන් ඒකෙන් තමයි මුළු ලෝකේටම දැන් ඉස්සරලා ඉර පහළ වුණා. පස්සේ ඉතින් ඊට පස්සේ ඇමරිකාවේ, එංගලන්තේ, ඉන්දියාවේ, චීනේ, ලංකාවේ, මැලේසියාවේ, සිංගප්පූරු ඔය හැම එක්කිනාටම පස්සේ පහළ වෙච්ච මිනිස්සුන්ගේ හිතවල පහළ වෙන ඔය අදහස් ඉර ගැන හිතෙන හිතවිලි සියල්ලක්ම පහළ වෙන්න හේතු උනේ කලින් පහළ වෙච්ච ඉරනේ. කලින් පහළ වෙච්ච හඳ. භූමියත් ඒ වගේම. දැන් ඉස්සර වෙලා භූමිය පහළ වෙනවා. පොළව. ඒ පහළ වෙච්ච පොළවේ ඊට පස්සේ ඉඩම් බෙදනවා. ඉඩම් බෙදලා ඒකේ අයිතියක් පවරනවා. ඊට පස්සේ යම් පස්සේ පහළ වෙන අය අපේ තාත්තලාගෙන් ආපු ඉඩම, පරම්පරාවෙන් ආපු ඉඩම්, දෑවැත්තට ලැබිච්ච ඒවා, තෑගි උප්පු වලින් හම්බ වෙච්චා කියලා ඔය නොඑක් සිතුවිලි පහළ කරනවානේ. ඒ ඔක්කොම සිතුවිලි ටික තෑගි උප්පු අරවා මේවා හදන්න, කියන්න, හිතන්න, ලියන්න පහළ වුණේ මේ ඉඩම ඒගොල්ලෝ උපදින්න කලින්. ඒක නිසා පුරේ ජාතයි මේ භූමිය. ඉර කියන එක පුරේ ජාතයි. හඳ කියන එක පුරේ ජාතයි. ඊළඟට ඒ පුරේ ජාත වෙච්ච එකක් තමයි දැන් පස්සේ හිතවලට හැදෙන්න පහළ වෙන්නේ. දැන් ඔය ටික ඔහොම කිව්වා. අනිත් එක තමයි මෙතන වස්තු කියලා කියන්නේ ටිකක් ඊටත් වඩා අපේ ඇඟට බද්ධ කරගෙන තියෙන. අපේ ජීවිතයට බද්ධ වෙච්ච වස්තු ආරම්මන. අරක මම උදාහරණයක් ඇති කිව්වේ අර ඉරයි හඳයි ඊළඟට මේ පොළොවයි. මේකේ අපිට තිබෙනවා ඇහැ වස්තුවක්, කන වස්තුවක්, නාසය වස්තුවක්, දිව ප්‍රසාද වස්තුවක්, කය ප්‍රසාද වස්තුවක්, හෘදේ වස්තුව ප්‍රසාද වස්තුවක්. දැන් මේ ඇහැ, කන, නාසය, දිව, ශරීරය මේවා මේ වස්තුන් කියන්නේ මේ පුරේ මේවා ඉස්සෙල්ලා පහළ වෙච්ච අපි මේ චිත්තක්ෂණ කතාව අයින් කරලා අපි හිතමු අපිට මේක පහළ වුණේ අපි උපන්දා ඉඳලා කියලා. ඉතින් ඒ උපන් කාලේ ඉඳලාම කලින් පහළ වෙච්ච ඇහැක්, කලින් පහළ වෙච්ච කනකින් සද්ධානවා, රූප බලනවා, ඇහෙන් ඔය කලින් පහළ වෙච්ච මේ ඇස, කන, නාසය, දිව, ශරීරය කියනා වූ වස්තු නිසා ඒ ටිකනේ පස්සේ පහළ වෙන්නා වූ හිතවලට මේ උපකාර වෙන්නේ. දැන් බලන්න අපි මේ කලින් පහළ වෙච්ච ඇහැ ඇරලා බලලා ඔය කන්දක් දිහා බලලා හරි ලස්සනයි කියනවා. රෝසමලක් දිහා බලලා හරි ලස්සනයි කියනවා. ලෝභ සිත් පහළ කරගන්නවා. ඒ වගේම ගැටීම් සිත් පහළ කරගන්නවා. ආසා සිත් පහළ කරගන්නවා. ඔය ඌව පහළ වෙන්න පස්සේ සිතුවිලි පහළ වෙනකොට පුරේ කලින් පහළ වෙච්ච ඇස, කන, නාසය, දිව, ශරීරය උදව් වුණා. ඔන්න ඒකට කියනවා පුරේ ජාත. ඒකට කියනවා මේ වස්තු පුරේ ජාත නිස්සරේ ප්‍රත්‍ය කියලා. වස්තුව තමයි කලින් පහළ වෙච්ච වස්තුව තමයි පස්සේ හිතවලට නිස්සරේ වෙන්නේ. හැබැයි තව වෙන මේ එකක් තියෙනවා. ඒක ටිකක් හරි පරිස්සමෙන් තේරුම් ගන්න ඕනේ. ඒකේ කියන විදිය බලන්නකෝ. වස්තු ආරම්මන පුරේ ජාත වස්තු ආරම්මන පුරේ ජාත නිස්සරේපත්‍ය. ඒකනේ තියෙන්නේ.
වස්තු ආරම්මන පුරේජාතයි. හැබැයි ඒක ඇහැට කන නාසයට සම්බන්ධ වෙන්නේ නැහැ. ඇහැ කන නාසයට නෙවෙයි. මේක හැබැයි හිතට සම්බන්ධ වෙන්නේ. මේ මෙහෙම හිතමු. දැන් ඔන්න අපි උපකල්පනය කරමු. අපි ඔක්කොම ටික හිතමු නිකන් අමුතු විදිහට. උපකල්පනය කරමු. අපි භාවනා කරනවා. භාවනා කරලා හොඳට උපදවා ගන්නවා. හොඳට මේ ධ්‍යාන හතරම හදා ගන්නවා. දැන් හතරවෙනි ධ්‍යානෙ තියෙනවා. දැන් හතරවෙනි ධ්‍යානෙ පහළ වෙන්නේ ඇහි නෙවෙයි, කනෙත් නෙවෙයි, නාසයේ දිවේ ශරීරෙත් නෙවෙයි. එතකොට මේ වස්තු ධ්‍යාන පහළ කර ගැනීමේදී මේ වස්තු පහ ප්‍රයෝජනයක් නැහැ. මේවා ඇවිල්ලා මේවා ප්‍රයෝජනෙට ගන්නේ ඔය වටපිටාවේ තියෙන ශබ්ද රූප ආට මේට පටල කරගන්නනේ. මේවා වැඩ කරන්නේ නැහැ මේ පහම. දැන් ධ්‍යාන සිත් පහළ වෙන්නේ හෘදේ වස්තු රූපය ආශ්‍රය කරගෙන. හෘදේ වස්තුව ආශ්‍රය කරගෙන තමයි දැන් පහළ වෙන්නේ. දැන් ධ්‍යාන සිතක් තියෙනවා. ඔය ධ්‍යාන සිතේ අපි හොඳට සංවර වෙච්ච ධ්‍යාන සිතෙන් අපි හොඳට සමාධි කරගෙන ධ්‍යාන සිත පහළ වෙන්නේ හෘදේ වස්තුවනේ. ඒ කියන්නේ වස්තුවක් නැතුව, රූපමය වස්තුවක් නැතුව මේ පංචවෝකාර භවයේ සිත් පහළ වෙන්නේ නැහැ. ඒක නිසා හිත පහළ වෙන්නත් යම්කිසි රූපාශ්‍රයක් තියෙන්න ඕනේ. එතකොට හෘදේ වස්තුවනේ ඒක තියෙන්නේ. දැන් අර ධ්‍යාන සිතින්ම අභිඥාගත කරගත්ත ධ්‍යාන සිතින්ම ඒ ධ්‍යාන සිත පහළ වීමට ආශ්‍රය කරගෙන නිස්සය කරගෙන භූමිය කරගෙන තිබෙන්නා වූ රූපයම ඒ හිතින්ම බලනවා. ඒ බලනකොට ඒක ඇස කන නාසයට කරන්න බෑ. ඒක මනෝද්වාරික වශයෙන් පහළ වෙන සිත් වලට විතරයි කරන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට වස්තුව පහළ වුණා. කලින් හෘදේ වස්තු රූපයක් කලින් පහළ වුණා. ඊළඟට ඒ හෘදේ වස්තු රූපය ඒ පහළ වෙච්ච පස්සේ පහළ වෙන්නා වූ හිත්වලටත් අරමුණක් හැටියට ඉදිරිපත් වෙනවා. කලින් පහළ වුණා වස්තුවක් හැටියටත් පහළ වුණා. ඒක අරමුණක් හැටියටත් පහළ වුණා. වස්තුවයි අරමුණයි දෙකම ඉස්සර වෙලා පහළ වෙලා තිබෙනවා. වස්තු ආරම්මන පුරේජාතයි. වස්තුවක් හැටියටයි අරමුණක් හැටියටයි දෙකම එක ඉස්සලා පහළලා. පස්සේ පහළ වෙන්නා වූ හිතවලට ඒක භූමියක් වෙනවා. ඔන්න ඕක මේ ටිකක් හරි අමාරුයි කෙනෙකුට ග්‍රහණය කරගන්න. මම මේ එක විදියකට තමයි කිව්වේ. දැන් මෙහෙ තවත් එකක් තියෙනවා. මේ තව පොඩි උදාහරණයක් කියන්නම් මේක තේරුම් ගන්න. මේ පින්වතුන් ගිහිල්ලා තියෙන කණ්ණාඩි ගාවට. කණ්ණාඩියක් ළඟට ගියාම මේක හිතලා බලන්න මේක මොකද දෙන්නේ කියලා. කණ්ණාඩියට තව කණ්ණාඩියක් අල්ලනවා. දැන් face to face. එතකොට මේ කණ්ණාඩියෙන් අර කණ්ණාඩිය පේනවා. කණ්ණාඩිය මේ කණ්ණාඩියෙන් ඒ කණ්ණාඩිය පේනකොට ඒකේ තිබෙනවා ඒකේ තියෙනවා කණ්ණාඩියට පේන්න එකයි ඒ ප්‍රතිබිම්බයේ ගන්න එකයි වස්තුවයි අරමුණු වීමයි ඒ දෙකක් ඒකේ ඇස්සේ තියෙනවා. හැබැයි මේක ගුඩ ඈතට පෙරහැර වගේ නිකන් දිගට තියෙනවා දැකලා තියෙනවා. ඒ වගේ එක වස්තුවක් ඒ වෙලාවට අනිත් කාරණයට අරමුණක් වෙනවා. එක වෙලාවේ කන්නඩිය වගේ අරමුණක් වෙනවා. ඒ වගේම වස්තුවක් වෙනවා. ආනේකයි ඔය කියන්නේ. අපි බලමු අපේ පින්වතුන්ට ඔක වැටුණාද කියලා. නැත්තම් අපි තව වෙලාවක ඔක ගොඩාක් වෙලාව ගන්න අරගෙන තමයි කියන්නේ. බලමු. තෙරුවන් සරණයි.
තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ මම හිතන්නේ ඊටමත් කාල වේලාව නම් ඉක්මනින් තියෙන නිසා අනිත් දවසේ ඒ ගැන සාකච්ඡා කරමු ස්වාමීන් වහන්සේ. හොඳයි මහත්තයා. හොඳයි එහෙනම් අපි වෙනදා ගමු. අපි එහෙනම් අද මෙතකේ සන්තෝෂ වෙමු. තේරුවන් සරණයි. තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ අනන්ත ප්‍රමාණ පින් අපි වෙනුවෙන් ඊටමත් වෙහසක් අරගෙන කාලයක් නොසලකා මේ ආකාරයෙන් අපිට මේ බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කළ ඉතාමත්ම සියුම් ගාම්භීර ධර්මයේ අපිට මේ ආකාරයෙන් මතු කරලා දෙන වහන්සේට පතන බෝධියකින් වහවහ නිර්වාණ ධාතුව අවබෝධ වේවා කියලා අපේ කලන මිතුරන් වෙනුවෙන් සවන්ත සිසිලස වෙනුවෙන් වහන්සේට අපි ප්‍රාර්ථනා කරනවා පුණ්‍යානුමෝදනා කරනවා ස්වාමීන් වහන්සේ. එහෙනම් අපි අද දවසේ සාකච්ඡාව නිමා කිරීම සඳහා ඔබ වහන්සේට නැවත වරක් යොමු වෙනවා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. සම්දිනාට බුද්ධ ධම්ම සංඝ පිළිදක්තිය ආශිර්වාද සැලසේවා. අදත් මේ අපි බොහොම දුර්ලභ අමාරු ධර්ම කොටසක් හදලා ඉතින් ස්පර්ශ කරන්නට මහන්සි ගන්න. මේ සමහර වෙලාවට මේ අපි මේ කෑම කනකොට දතට අහුවෙන ඒවා තියෙනවා. ඒවා හයි ඒවා තියෙනවා ගොඩක් වෙලාවල් අරගෙන හපනවා. එතකොට සමහර වෙලාව තියෙනවා සමහර ඒවා ටිකක් ඔය හයි නැති ඒවා ටිකක් ඉක්මනට හපුවන් පස්සේ පොඩි වෙලා යනවා. සමහර ඒවා තියෙනවා මේ දතට අහුවෙන්නේ නැහැ. ඒ තරම් සියුම් හපන්න බෑ. දතට අහුවෙන්නේ නැහැ. නමුත් නිකන් දිවෙන් තොලෙන් දිය වෙලා මේ සමහර මේ කතා කරන ඒවා සමහර සියුම් ඒවා වෙලා ඕන අතිශය සියුම් වෙච්ච නිකන් දතට අහුවෙන්නේ නැතිව අපි මේ වගේ ගොඩාක් සිව් පැත්තක් තමයි හිතන්ට මහන්සි වෙනවා. බුදුරජාණන් වහන්සේගේ පාරමී බලෙන් ලැබිච්ච සරුවචිතා ඥාණයෙන් ඒවා හරියට මේ අතේ තියෙන නෙල්ලි ගෙඩිය වගේ තේරුණා කියනවා. ඒ කියන්නේ හිතුවම් පස්සේ නෙල්ලි ගෙඩිය තියෙන තීරු වල පාට තියෙනවා. ඒ වගේම නෙල්ලි ගෙඩිය තියෙනවා නාරවල් ගියා වගේ ගතියක්. ඔබ දුර ගහේ තියෙනකොට පේන්නේ නැහැ. නෙල්ලි ගෙඩිය අතර ගත්තන් පස්සේ ඒ කෙඳි කිඩි වගේ තිබෙනා වූ දේවල් නෙල්ලි ගෙඩියේ පාට නෙල්ලි ගෙඩියේ තිබෙනා වූ ඒ අර සමහර වගේ තිබෙනවානේ කළු පැල්ලන් අර ඔක්කොම ටික පිළි අතට ගත් නෙල්ලි ගෙඩිය කොයි ඒ සියල්ල බුදුරජාණන් වහන්සේ දැනුනේ පාරමී ඥාන ශක්තිය. අපි ඒවා නිවරට සුදුසු ආකාරයට වඩාගෙන යන පිටස. පරිපූර්ණ හිතකින් දැකපු දේ සහ අපරිපූර්ණ සිතකින් කතා කරන දේ අතර හරිය වෙනස්. ඒ උනත් අතාරින්නත් හොඳ නෑ. ලෝකයේ මේ දේවල් කතා කරනවා හරි දුර්ලභයි. දෙවි දේවතාවෝ නම් සාකච්ඡා කරනවා ඇති. බ්‍රහ්ම රාජයෝ සාකච්ඡා කරනවා ඇති. නමුත් මනුස්ස ලෝකේ කතා කරන්නේ හරි අඩුයි. එවැනි දුර්ලභ ගණේ සාකච්ඡාවක් තමයි අද පැවැත්වෙන්නේ. ඒක සහභාගී වෙච්ච පින්වතුන් හැම දෙනාම වාසනාවන්තයි. සමහර කේකිනාගේ නුවණේ දැනුමේ තීරුමේ හැටියට අවබෝධයක් ඉතින් එහිමේ වෙන්න පුළුවන්. ඒ කෙසේ හෝ වේවා. කවදාකවත් හිත පසුබස ගන්න ඕනේ. ඉතින් හොඳ ධර්ම සාකච්ඡාවක් යමුරු පැත්තක් අපි හිතුවේ. ඒ ධර්ම සාකච්ඡාවට අපි යොමු වුණේ පින්වත් ලලිත් දලුවත් මහත්මයා නිසා. ඒ මහත්මයාටත් නිදුක් නිරෝගී දීර්ඝායුෂ වේවා. ඒ මහත්මයාගේ ධර්ම සංකල්පයන් සියල්ල ඉෂ්ට වේවා. ඒ මහත්මයාටත් පෞලී සෑම දිනාටම සුවසේ ගුණ පුරාගෙන වෙනි සැනසෙන්න ලැබේවා කියලා මෛත්‍රී සිතින් ප්‍රාර්ථනා කරමි. ඒ වගේම ධර්ම මණ්ඩපයේ මෙහෙව්වා වූ පින්වත් ජයන්ත මහත්මයා ප්‍රශ්න ඇසුවේ පින්වත් මහත්මයා ඒ වගේම මේ පින්වතුන් හැම දිනාටම ලෝකවාසී මේ ධර්මයේ අහන්නාව සාකච්ඡාවට බලාගෙන ඉන්නා වූ හිතියු දන්නා වෙනී කරන්නා සෑම සියලු දෙනාටම මේ උතුම් ධර්මයේ සාකච්ඡා කිරීමේ පින ඇසීමේ පින ධර්මානුභාවකයි. ශාන්තිය සැනසෙල්ලක් යහපතක් වේවා. සද්ධාව වැඩි වේවා. වීර්ය සති සමාධි ප්‍රඥා බුද්ධ ධර්ම වැඩි වේවා.
සුවසේ පාරමී ගුණ පිළිවෙත් වාගන්ට ලැබීවා. මේ ධර්මාර්ගී ගමන් කොට කෙලවර සෑම දිනාටම කෙලෙස් නසාගෙන ආශ්‍රව ධර්මයන් නසාගෙන උතුම් නිවනින් සැනසෙන්න නිවන් අවබෝධ කරගන්න ලැබීවා. මෛත්‍රී පින්දිමින් ප්‍රාර්ථනා කරනවා සෑම දිනාටම තෙරුවන් සරණයි. දුර්ලභේන මයාලග්නම් වස්සිතුම් වන්දිතුම් චාරි පුත්තාදි තේරාණං ආගතම් පටිපatti සත්තං සීලා දයාවාසං බුද්ධ පුත්තං නමමා සාදු සාදු සාදු. තෙරුවන් සරණයි සම්දෙනා. තෙරුවන් සරණයි. හැමදෙනාටම තෙරුවන් සරණයි.